Uh, Good afternoon. Thank you for coming today to this media conference. මම ඉස්සෙල්ලා සිංහලෙන් කතා කරන්නම් මේ පස්සේ කිව්වන්නේ ප්‍රශ්න අහනකොට එතෙන්දි මට ඉංග්‍රීසියෙන් ටික අනිසර ආපහු කියන්න පුළුවන්. අද විශේෂයෙන් මේ මාධ්‍ය සාකච්ඡාව පවත්වන්න හිතු විශේෂ කරුණු කීපයක් මේ සාකච්ඡා කරන විශේෂයෙන් මේ දැනුම් දෙන්න පළවෙනි කාරණේ තමයි අපේ මුදල් නීති පනත අනුව ශ්‍රී ලංකා මහ බැංකුවේ වාර්ෂික වාර්තාව 2021 වාර්තාව අප්‍රේල් මාස 30 වෙනිදාට ඉස්සර වෙලා මේ මුදල් ඇමතුමාට බාර දෙනවනේ ඒක අපි අද දවල් ගිහිල්ලා බාර දුන්නා. ඒතකොට ඒ සම්බන්ධයෙන් මාධ්‍ය ප්‍රකාශනයකුත් ප්‍රෙස් රිලීසයක් දැන්ටම ඉෂු කරලා තියෙනවා. මේක මම සිංහලෙන් කියලා දෙනවා. සිංහලෙන් සහ භාෂා තුනෙන්ම දැන්ට නිකුත් කරලා තියෙනවා. ඒතකොට ඒක ගැන වැඩිය මම මේකේ තියෙනවා කවද තියෙනවා අප්‍රේල් 9 වෙනිදා මැයි 9 වෙනිදා ඒක ගැන විශේෂ මේ අපේ අධ්‍යක්ෂක ආර්ථික පරිශන ડોક્ટર හරිස් චන්ද්‍ර ගැන අපේ සෙන්ටර් ෆොර් බැංකින් ස්ටඩීස් එකේ කරන ප්‍රසන්ටේෂන් එකේ එතෙන්දී දීර්ඝ විස්තරාත්මක ගැන සඳහන් කරයි. ඒ ගැන විශේෂයෙන් මම කරුණු සඳහන් කරන්න යන්නේ ප්‍රශ්න Q&A එකේදී ඕන එකක් අහන්න පුළුවන්. අනිත් කාරණේ තමයි අර මම බලාපොරොත්තුනේ අපේ දාතන මුල්ලර මුදල සහ ඒ වොෂින්ටන් නුවර පැවති සාකච්ඡාවලදී අපි කරපු සාකච්ඡාවල ප්‍රතිඵල සහ ඉස්සරහට මොන කරන වැඩ පිළිවෙල ගැන විස්තරයක් කරන්න බලාපොරොත්තු වෙනවා. දැනට මත ඔයගොල්ලෝ දැකලා ඇති අපේ මුදල් ඇමතුමා ඒ ගැන දීර්ඝ මාධ්‍ය සාකච්ඡා පවත්වලා මම දැනටමත් විස්තර කරලා තියෙනවා. මම නිසා ඒක ගැන ගොඩක් කියන්න යන්නේ ඒක කියලා ඒ සම්බන්ධයෙන් මොනවද ඉදිරි පියවර ගැන යම්කිසි සාකච්ඡාවක් තමයි කරන්න බලාපොරොත්තු දැනුම් දීමක් කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතෙන්දී විශේෂයෙන් සඳහන් කරන්න ඕන අපේ දාන්තර මුල්ලර මුදල් සාකච්ඡාවලට ගියාම විශේෂයෙන් අපිට විශාල සහයෝගයක් පෙන්눔 කරා දාතන මුල්ලර මුදල ලෝක බැංකුව ඒ වගේම අපි හිත සාකච්ඡා කරා ඉන්දියාවේ මුදල් තුමිය සමග ඉන්දියානු රජයේ විශාල සහයෝගයක් පෙන්눔 කරා. ඒත් එක්කම ඇමරිකා ජනපදයේ ඒ රාජ්‍ය දෙපාර්තමේන්තුව සහ ඇමරිකා ජනපදයේ භාණ්ඩාගාරයේ ඉහළ නිලධාරීන් සමග සාකච්ඡාවට කිව්වක් පැවැත්වුණා. ඒගොල්ලන්ගෙනුත් අපේ ශ්‍රී ලංකාවේ අද පවතින තත්ත්වය ගැන අපි සාකච්ඡා කරාට පස්සේ ඒ සම්බන්ධයෙන් විශාල වශයෙන් අපට සහයෝගය දෙන්න ලොකු මේ උනන්දුවක් දැක්වුවා. යනුව අපේ වැඩපිළිවෙල දැන් ඉදිරියට කරගෙන යන්නේ ජාත්‍යන්තර මුල්ලර මුදල් සමග වැඩපිළිවෙලේ තාක්ෂණික මට්ටමේ සාකච්ඡා දැන් පටන් ගන්න තියෙන්නේ. අපි යන කලිනුත් අර virtual basis එකෙන් අපිත් එක්ක technical level negotiation තිබ්බා. ඊට අමතරව එහෙ ගියාට පස්සෙත් ඒ සතිය ඇතුළත සාකච්ඡා පවත්වලා දැන් ඉදිරියේ වැඩපිළිවෙල බලාපොරොත්තු වෙන්නේ IMF එකේ external fund facility කියන ප්‍රෝග්‍රෑම් එකක් සඳහා අපි බලාපොරොත්තු වෙනවා ඊළඟ මාස දෙකක් වගේ ඇතුළත ඒක සාකච්ඡා කරලා ඒගොල්ලන්ගේ එක යම්කිසි මට්ටමක එකඟතාවයට පැමිණීමට. ඒ කියන්නේ අර staff level agreement කියන එකකට ආවට පස්සේ එතකොට ඒකේ තියෙන්නේ යම්කිසි ස්ථාර්භාවයක් කරන මේ වැඩසටහන ඉදිරියට යනවා කියලා ඊළඟ පිළිවෙල තමයි ඒක ඒගොල්ලන්ගේ විධායක මණ්ඩලයට ඉදිරිපත් කරලා අනුමැතිය අරගෙන එතෙන් ඉඳලා මුදල් ඒ අවශ්‍ය පහසුකම ක්‍රමක්‍රමයෙන් ලබා ගැනීම. ඒක තමයි එක පියවරක්. අනිත් පැත්තෙන් කරන එක තමයි අර අපි ඔබතුමාට මතක ඇති ණය ප්‍රතිව්‍යුහගත කිරීම සඳහා ඒ වැඩ පිළිවෙලත් අපි අප්‍රේල් 12 වෙනිදා ඒ ගැන නිවේදනය කරාට පස්සේ එතන ඉඳලා ඊළඟ වැඩ පිළිවෙල තමයි ණය ප්‍රතිව්‍යුහගත කිරීම සඳහා මුල්‍ය උපදේශකයන් සහ නීති උපදේශක සමාගම් දෙක පත් කිරීම. ඒ වැඩ පිළිවෙල දැන් කරගෙන යනවා. අපි මම හිතන්නේ ඊටම කෙටි කාලයක් තුල අපට පුළුවන් වෙයි කමෙන්ට් මණ්ඩලයේ අනුමැතියට ඉදිරිපත් කරන්න කවුද අපි තෝරගන්න කියලා. එතකොට එතනින් පස්සේ ඒ අය පත් වුණාට පස්සේ ඒ අය අපිට ණය ලබා දීපු ආයතන විශේෂයෙන් අර වාණිජ වශයෙන් අපට ණය ලබා දීපු විදේශ ආයතන
ඊට අමතරව පැරිස් ක්ලබ් කියලා ඉන්න රටවල් ප්‍රමාණය බයිලැටරල් බේසිස් එකට. ඊට පස්සේ නන් පැරිස් ක්ලබ් කියලා ඉන්නවා ඉන්දියාව සහ චීනය. ඒතර මේ හැමෝම එක්ක සාකච්ඡා කරලා යම්කිසි ආකාරයකට ණය විදේශ ණය ලබා ගැනීමේදී සහනයක් ලබා ගැනීම සඳහා සාකච්ඡාවලට අපේ මේ වැඩ පිළිවෙල පටන් ගන්නවා. ඒතකොට ඒක සමගාමීව එක පැත්තකින් ජාත්‍යන්තර මුල්ල අරමුදල සාකච්ඡා යන අතරතුරේ අපිට ණය ලබා දීපු අයගත් ක්‍රිටිකල්ස්ත් එක්කත් ඒ සාකච්ඡාව අනිත් පැත්තෙන් ඒ විදිහටම යනවා. ගිහිල්ලා බලාපොරොත්තු වෙන්නේ ඒකේ යම්කිසි ප්‍රගතියක් ලබා ගත්තාම ඒ පදනම උඩ ජාත්‍යන්තර මුල්ල අරමුදල පුළුවන් ඒ වැඩසටහන යටතේ අපට ඒ මුදල් ලබා දීම ණය ලබා දීම වැඩසටහන ආරම්භ කරන්න. එතකොට යනුව මාස 2-3ක් ඇතුළත කාලයක අපි බලාපොරොත්තු වෙන්නේ මේක ඉක්මන් කරලා ඒ වැඩ පිළිවෙල කරන්න. ඒක සහ මුල්ල අරමුදල සහයෝගය විශේෂයෙන් මුල්ල අරමුදල ලෝක බැංකුව ඉන්දියානු රජයේ සහ අපි සාකච්ඡා කරපු අය අතර ඇමරිකානු එක්සත් ජනපද රජයේ විශාල සහයෝගයක් දැනට පෙන්වන්න කළා තියෙනවා මම ඉස්සර සඳහන් කරපු විදිහට. එතකොට ඒකෙදි ඒ අමතරව ඊළඟ අභියෝගය තමයි තියෙන්නේ ඒ ආකාරයට ඒ කාලය තුල මේ ඊළඟ මාස දෙක ඇතුළත මේ දැන් තියෙන රටේ පවතින මේ භාණ්ඩවල හිගතාවය විදුලිය ඊට පස්සේ පෙට්‍රල් ඩීසල් ගෑස් සාත්‍යාව සමහර දේවල් තියෙන හිගිය මගහැරීම සඳහා කොහොමද ඒ ටික මේ හදාගන්න කියන එක. ඒතර ඒ සඳහා වැඩ පිළිවෙල තමයි අර ඉන්දියානු රජයෙන් විශේෂයෙන් මේ කෙටි කාලය තුළ ඒකල පුරුදු වුණා. දැනටම ඉන්දියන් ලයින් ඔෆ් ක්‍රෙඩිට් කියලා 1 බිලියනයක් ඩොලර් හම්බ වෙනවා. ඊට අමතරව මේ පෙට්‍රල් ඩීසල් ආනයනිකුන් සඳහා තවත් බිලියන 500ක ආදායයක් තිබුණා. ඒක තව බිලියන 500 වැඩි කරන්න ඒක සාකච්ඡා කරා. ඒක සෑහෙන මට්ටමකට ඇවිල්ලා තියෙනවා. ඊට අමතරව අර අපේ සෙන්ට්‍රල් බැංක් එකේ බැංකුව එකතු වෙන SU liabilities කියන ඒ සඳහා මාස දෙකකට වරක් ඩොලර් මිලියන 500කට එකතු වෙනවා. ඒකත් අපිට කල් දීමට ඒක ගෙවීම සඳහා මේ අවුරුද්ද අන්තිම වගේ වෙනකන් කල් දීමට යම් කිසි තරයක එකඳාකට පැමිණලා තියෙනවා. එතකොට මේ මුදල අපිට එකතු වුණාම මේ මුදල අපිට පාවිච්චි කරන්න පුළුවන් යම් ආකාරයකට වෙනත් අනිකුත් අත්‍යවශ්‍ය දේවල් වලට ආනයන කිරීම සඳහා පාවිච්චි කරන්න. ඒක තමයි දැනට වැඩ පිළිවෙල. ඊට අමතරව තවත් අපි බලනවා එක ආකාරයකට තවත් විදේශ විනිමය ලබා ගැනීමට මෙතෙන්දී තමයි යම්කිසි විශේෂ වැඩ පිළිවෙලක් කීපයක් අද විශේෂයෙන් මේ සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන දැනුම් දෙන්න. දැන් ඒ වැඩ පිළිවෙල තුල දැන් ඔබතුමාලා හැමෝටම පේනවා මේ අපේ රටේ බැංකු ක්‍රමය තුල විදේශ විනිමය හිගයක් තියෙනවා. ඒක කවුරුත් දන දෙයක් කියන ඒක නිසා තමයි මම මේක පැහැදිලිව ප්‍රකාශ කරලා පටන් ගන්නේ. ඒක නිසා තමයි එළියේ පෝලින් තියෙන්නේ. උන්ක ගෙදරට බැංකුවකට ගියාම විදේශ විනිමය ලබා ගන්න අපහසුතාවයන් තියෙනවා. ඒ සඳහා අපි සොයලා බැලුවාම පේන දෙයක් තමයි අර බැංකු ක්‍රමයට තුලින් නැතුව බැංකු ක්‍රමයට පිටතෙන් විශාල වශයෙන් අර හවාල ක්‍රමය සහ උන්ඩියල් කියන ක්‍රම වලින් විදේශ විනිමය ගලාගෙන එනවා. ඇවිල්ලා ඒව තුලින් සමහර වෙලාවට අපන ආනයන අපිට අත්‍යවශ්‍ය නොවන විශාල වශයෙන් ආනයන වලට මුදල් යන්නේ අර හවාල උන්ඩියල් යන ක්‍රම වලින්. එතකොට ඒක යම් කිසි ආකාරයකට ඒ මුදල් නැවත බැංකු ක්‍රමයට ගෙන්වා ගැනීම සඳහා අපි සාකච්ඡා කළා මුදල් අමාත්‍යාංශය සහ මහ බැංකුව පියවර කිහිපයක් ගන්න බලාපොරොත්තු වෙනවා. ඒකේ පළවෙනි පියවර තමයි ගැසට් නිවේදනයක් ගන්න අද හවස හරි හෙට වෙනකොට නිකුත් කරයි මුදල් අමාත්‍යාංශයෙන්. ඒකෙන් කියන්නේ අර ආනයන කරනකොට තියෙනවා මේ ඕපන් accounts කියලා. විවෘත ගිණුම් තුලින් මේ වලින් ආනයන මුල්‍යණය කරන්න ක්‍රමයක් තිබුණා. ඒකෙන් කියන්නේ යම් කිසි දෙයක් කෙනෙක් ආනයන කරනකොට ක්‍රම තුනක් තියෙනවානේ. ඕපන් accounts තියෙනවා, DA DP terms කියලා තියෙනවා. ඊට පස්සේ LC letter of ණයවර ලිපි කියලා. ඒතර ණයවර ලිපියක් කියලා කියන්නේ බැංකුවකට ගිහිල්ලා ආනයන කරන්න කලින් ඒක විවෘත කළා. ඒතර බැංකුව හරහාම තමයි මුදල් යන්න ඕනේ. එතකොට දන්නවා බැංකුව හරහා ඒ පිටරට කෙනාට LC එකක් ඕපන් කරාම බැංකුව හරහා මුදල් ආවම ඒක බැංකුව තුලින්ම තමයි ගණන් කරන්නේ. එතනින් පිටත වෙන දේවල් තමයි ආනයන දේවල් එනවා
අපේ කස්ටම් එක හරහා ආවට ගණදෙනුව කරන්න පුළුවන් වෙන අනිත් ක්‍රම දෙක තුනකින්. ඒතර ඒක බැංකුව තුලම බැංකුව හරහා ක්‍රමය හරහා නැතුවම යන්න ක්‍රමවේද තියෙනවා. ඒතර ඒකෙන් තමයි අර හවාල උණ්ඩියල් වගේ ක්‍රම වලින් කාට හරි කියනවා එහෙදී ඒ ආනේ ඉම්පෝටර් එක දුන්නාම එයාට එහෙන් සල්ලි ටික දෙන්න මෙහෙන් රුපියල් දුන්නා කිව්වම ඒතර එහෙන් මුදල ගණදුන පියවල ඉවරයි. ඒතර බඩු ටික මෙහාට ආවට පස්සේ මෙතෙන්දී ඒක කස්ටම් එකෙන් ක්ලියර් කරලා ගන්නවා. ඒතර වෙන්නේ අර මුදල බැංකු ක්‍රමය හරහා නෙවෙන්නේ. ඉතින් ඒ ක්‍රම වෙනසා තමයි අර බැංකු ක්‍රමයෙන් පිටත යම්කිසි ආකාරයක අර අවදිමත් වෙළඳපළක් තියෙන්නේ විදේශ විනිමයට විශේෂයෙන් මේ වගේ අවස්ථාවකදී විදේශ විනිමය හිගියක් පවතිනකොට හැමතිස්සෙම තියෙනවා බ්ලැක් මාකට් එකක් කියලා තියෙන එහෙමනේ හිගියක් තියෙනකොට බ්ලැක් මාකට් එකක් ඒක තමයි මාකට් වෙළඳපළ ආර්ථිකයක තියෙන සාමාන්‍ය දෙයක්. ඒතකොට අපි මේ අවස්ථාවේදී උත්සාහ කරනවා පුළුවන් තරම්ගේ එළියේ තියෙන වෙළඳපළ සම්කිසි ආකාරයකට ඇතුළට ගන්න. එතෙන්දී තමයි අර ඕපන් එක මේ අලුතෙන් එන සර්කුලර් එකේ මුදල් අමාත්‍යාංශයේ ඉම්පෝර්ට් එක්ස්පෝර්ට් කන්ට්‍රෝල් ඩිපාර්ට්මන්ට් ඉම්පෝර්ට් කන්ට්‍රෝල් එක්ස්පෝර්ට් කන්ට්‍රෝල් ඩිපාර්ට්මන්ට් එකේ ඒ රෙගුලේෂන් එක ඒගොල්ලෝ පනත අනුව ඉම්පෝර්ට් ඇන්ඩ් එක්ස්පෝර්ට් කන්ට්‍රෝල් ඇක්ට් එක යටතේ පුළුවන් නිකුත් කරන්න චක්‍රලේඛනයක්. එතෙන්දී ඒ විදියට එන ආනයන යම්කිසි කාල සීමාවක් දීලා එතනින් පස්සට ඒව තහනම් කරනවා. එතකොට ඒ කාලයෙන් පස්සේ මීට පස්සේ රට ඇතුළත තියෙන සීලුම ආනයන වලට සහතිකයක් දෙන්න ඕනේ. ඒ සඳහා මුදල් ගෙවීම බැංකු ක්‍රමය තුලින්ම පමණයි කරන්න පුළුවන් වෙන්නේ කියන ක්‍රමවේදය තමයි දැන් සකස් කරන්න යන්නේ. ඒතකොට බැංකු ක්‍රමයට පිටතින් මුදල් ගෙවලා ආනයන කරොත් ඒක අපේ කස්ටම් එකෙන් ක්ලියර් කරලා ගන්න බෑ. එහෙම ආනයන කරන්න හම්බෙන්නේ නැහැ. ඒ ක්‍රමවේදයක් නැහැ එතකොට. ඒතර සීලුම ආනයන වලට මුදල් ගෙවීම ඉදිරියට මේ සර්කුලර් එක ඉෂුව කරාට පස්සේ අද කරන්න වෙන්නේ බැංකු ක්‍රමය තුලින්මයි. ඒක තමයි මේ සර්කුලර් එකේ අරමුණ. එතකොට ඒකෙන් පෙන්눔 කරන්නේ අර එතකොට වෙන්නේ අර පිට තියෙන වෙළඳපළේ විදේශ විනිමය සඳහා බැංකු ක්‍රමය තුල පිටත තියෙන ඉල්ලුම නැති කළා දාන එක. ඒතර ඒගොල්ලන්ට එන්න වෙනවා. අනිත් පැත්තෙන් අපි ඉල්ලා සිටින්නේ ඒ පිටත වෙළඳපළට ඩොලර් සපයන කවුරු හරි පිටරට ඉන්න කෙනෙක් මෙහාට වෙන මුදල් හරි නැත්නම් අපේ අපනයනකරුවෙක් හරි කවුරු හරි කෙනෙක් එහෙම කරනවා නම් ඒගොල්ලන්ගේ අපි ඉල්ලන්නේ කාරණික ඉල්ලා සිටින්නේ ඊට පස්සේ පුළුවන් තරම් ඒ වැඩේ කරන්න එපා. මොකද එහෙම එව්වට මෙතන වෙළඳපළක් නැහැ ඒකට. එතකොට අර මේ ඔෆිෂල් රේට් එකයි බ්ලැක් මාකට් එකේ අතර වෙනස අඩු වෙනවා. අඩු වුණාම බැංකු ක්‍රමයේ තුලට බැංක සිස්ටම් එකේ ලික්විඩිටි එක වැඩි වෙන විදිහට තමයි මේ ක්‍රමයේද හදන්නේ. එතකොට පිටරට ඉන්න කෙනාටත් වෙනවා මෙතන එකට ඉල්ලුමක් නැති වෙනකොට බැංකු ක්‍රමයේ තුලින්ම ඒ මුදල් ලෙවන්න. ඒකෙන් තියෙන දැන් අපි අර ඉස්සර වගේ මේක එකම තැන තියන් ඉන්නේ නැහැනේ වෙළඳපළ මත යැපෙන විනිමය අනුපාතය තීරණය කිරීමේ ක්‍රමවේදයක් ෆ්ලෝට් ෆ්ලෙක්සිබල් එක්ස්චේන්ජ් රේට් එකක් තියෙනවා. ඒතර ඒ අනුව දැන් සාධාරණ මුදලක් ඩොලර් එකට රුපියල් ගණන් දැන් ලැබෙනවා බැංකු ක්‍රමයේ තුල. අපි හිතන්නේ ඒ දැනට තියෙන එක්ස්චේන්ජ් රේට් එක ඊටාම හරිම මාකට් ඔරියන්ටඩ් රේට් එකක් තියෙනවා. ඒතර ඒ යටතේ ප්‍රමාණවත් මුදලක් ඩොලරයට ලැබෙනවා. ඒ නිසා ඒ මුදල මේක තුලින් එවීම තුලින් ඒකෙන් ඇත්තටම විශාල උදව්වක් කරන හැමෝටම. හේතුව තමයි අර විදියට ගියාම වෙන්නේ ඒ බැංකුවෙන් පිටතන මුදල් ඒ විදේශ විනිමය රට ඇතුළට එන්න තියෙන මුදල් ටික පාවිච්චි වෙන්නේ අපිට හැමතිස්සෙම අත්‍යවශ්‍යම වෙන ආනයන වලට නෙවෙයි. ඒ මුදල අපි බැලුවොත් දැන් මේ රෙමිටන්සස් සාමාන්‍ය මාසෙකට මිලියන 500ක් විතර තිබිච්ච එක දැන් 215ට 50ට විතර අඩු වුණානේ පහුගිය කාලේ. ඒ කියන්නේ 250ක් විතර පිටින් ඇවිල්ලා තියෙනවා රෙමිටන්ස් වලින් විතරක්. ඒත් ඒ මුදල තිබුණා බැංකු ක්‍රමය තුල අපිට ඒක පාවිච්චි කරන්න තිබුණා අත්‍යවශ්‍යම දේවල් වලට ජනතාවට පහසු වෙන තෙල් ටික ගේන්න, ගෑස් ටික ගේන්න, කිරිපිටි ටික ගේන්න, බෙහෙත් ටික ගේන්න ඒවට පාවිච්චි කරන්න තියෙන මුදල් ටික අත්‍යවශ්‍ය මේ වෙලාවේ අත්‍යවශ්‍යම නොවන දේවල් වලට පාවිච්චි වෙනවා. ඒතර අර බැංකු ක්‍රමය තුලින් ගෙවුවොත් මේක ඇතුළට ගත්තොත් අපිට ඒක පුළුවන් මේ කල්පනාකරණය කරන්න අත්‍යවශ්‍ය දේවල් වලට රටේ පවතින හිගය
පුළුවන් දුරට මේ කෙටි කාලය තුළ අපේ යම්කිසි සහනයක් ලැබෙන එක ඉදිරි කාලයේදී ඒක මැනේජ් කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි මේක ඉෂුව මේව කරන්නේ. අනිත් එක තමයි අපි දකින්නේ අනිත් කාරණේ ඔය මේ බ්ලැක් මාකට් එකේ ඩිමාන්ඩ් එකක් තියෙන්නේ විශේෂයෙන් ඔය දැන් අධ්‍යාපන කටයුතු වලට දැන් දෙමාපියන් තමගේ ළමයි පිටරට ඉගෙන ගන්නවා නම් ඒගොල්ලන්ට මුදල් යවන්න තියෙනවා නම් මේ බැංකුව වලින් ඒක දෙන්නේ නැත්නම් ඒගොල්ලන්ට වෙන කරන්න දෙයක් නැහැ. ඒතර ඒගොල්ලන්ට අනිවාර්යයෙන්ම අර පිට තියෙන වෙළඳපොළට ගිහිල්ලා කීය හරි දීලා ගන්න වෙනවා. ඒක නිසා අපි බැංකුව වලින් දැන් ඉල්ලීමක් කරලා තියෙනවා. විශේෂයෙන් এডুকেෂන් අධ්‍යාපන කටයුතු සහ එහෙම නැත්නම් යම්කිසි ආකාර සෞඛ්‍ය යම්කිසි කෙනෙක්ගේ ප්‍රතිකාරයක් ලබා ගැනීමට විදේශ යන්න තියෙන විදමක් කරන ඒ වගේ අත්‍යවශ්‍ය මානසික හේතුන් මත කරන්න තියෙන විදන් වලට විශේෂයෙන් මේ සුළු මුදල් ඒ කියන්නේ US ඩොලර් 10000ක් 5000ක් ඒ වගේ මුදල් නේ වට යන තියෙන්නේ. ඒව හැම එකම බැංකු ක්‍රමය තුලින් ලබා දෙන්න කියලා. එතකොට අර පිට වෙළඳපළට යන පුද්ගලයා ඒ සඳහා යන්න අවශ්‍ය වෙන්නේ නැහැ දැන්. බැංකුවට ඇවිල්ලා බැංකුවෙන් ඉල්ලන්න අපි කියලා තියෙන බැංකුවලට ඒක හැම අඩුම ගානේ කියලා ඉඳනවා. ඒ වගේ අධ්‍යාපන කටයුතු කරන විදිහ සියලුම දේවල් බැංකු ක්‍රමය තුලින් දෙන්න. මොකද ඒක ලොකු ට්‍රාන්සැක්ෂන් නෙමෙයි. ඒක දෙන්නේ ඒක යම්කිසි අඩුපාඩුවක් වුණොත් අපි සෙන්ට්‍රල් බැංකුවෙන් අපි ඒක අඩුපාඩුවක් වුණොත් දෙන්නත් පුළුවන් අවශ්‍ය නම්. ඒක අනිවාර්යයෙන්ම දෙන්න කියන එක. ඒකෙන් හේතුව තමයි එකක් සහනයක් වෙන්නේ අර පිටරට ඉගෙන ගන්න ළමයින්ට තම දෙමාපියන්ට තමන්ගේ ළමයින්ට නියම ආකාරයෙන් මුදල් ලැබන්න පුළුවන්. ඒගොල්ලන්ට වැඩිපුර මුදල් ගෙවන්න අවශ්‍ය නැහැ. අනිත් එක තමයි උන්කක් වෙලාවට අපිට ලැබිලා තියෙන හරිම මානසික වශයෙන් ඉල්ලීම් මේ අයගෙන් මේ අපේ දරුවාට ඉගෙන ගන්නවා මේ පිටරට ගිහිල්ලා තියෙනවා සල්ලි වන්න ක්‍රමයක් නැහැ. කවුරුහරි සල්ලි දෙන්නෙත් නැහැ. ගන්න ක්‍රමයකුත් නැහැ. ඒක නිසා මේ ළමයි ගෙන්නව ගන්නවාද? එහෙම සෑහෙන සානුකම්පිත විදියට ඉල්ලීම් අපට ලැබිලා තියෙනවා. ඉතින් අපි මේ සියලුම දේ සල්කා බලලා මේ වෙලාවේ අත්‍යවශ්‍ය දේවල් වලට සහ ඒ වගේ මානසික හේතු මත තියෙන දේවල් වලට පහසුකම් සැපයීම සඳහා බැංකු වලට කියලා දෙනවා අඩුම ගානේ ඒ ටික බැංකු ක්‍රමය තුලින් දෙන්න කියලා. ඒත් මම මේදී ඉල්ලා සිටින්නේ ඒ වගේ මුදල් අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒ අය බැංකු වලට ගිහිල්ලා පුළුවන් තරම් බැංකුව තුලින් මුදල් ලබා ගන්න. අපි බැංකු වලට කියලා තියෙන ඒ පොඩි ප්‍රමාණ ෂෙයාර් මුදල් ලබා දෙන්න. ඒගොල්ලන්ට අර පිට වෙළඳපළට යන්න අවස්ථාවක් දෙන්න එපා. ඊට අමතරව මේ ඕපන් accounts සහ DADP ටර්ම්ස් වලින් කරන ඒවා තහනම් කරාම එතනත් ඒගොල්ලන්ට ඉල්ලීමක් එන්නේ නැහැ. එතකොට එතන වෙළඳපොළක් තිබ්බට ඒකෙන් කවුරුවත් එන්නේ නැහැ ගන්න. එතකොට ඒක නිකම්ම අර බ්ලැක් මාකට් ප්‍රීමියම් කියන අඩු ගණන් කියන බලාපොරොත්තුව තමයි මෙතනදී කරන්නේ. ඒ වැඩ පිළිවෙල අපි තමයි මේක ගැසට් එක ඉෂු කරාම හෙට අනිද්දා ඉඳලම මේක ක්‍රියාත්මක කරන ලබන සතිය. යම්කිසි කාලයක් දෙනවා අර දැනටම ඒ සඳහා ඕඩර්ස් කියලා කරපු අයට බඩු ටික එනවා නම් දැන් ඒ ටිකට සද්දයක විතර කාලයක් දීලා එතනින් පස්සේ අලුතෙන් කිසිම කෙනෙක් ඒ ක්‍රමයට බඩු ගෙන්නවොත් ඒව කස්ටමර්ගෙන් ගන්න බෑ. මෙතනින් ක්ලියර් කරන්න හම්බ වෙන්නේ නැහැ. මුදල් බැංකුවත් තුලින් ගියේ නැත්තම්. ඒක තමයි ප්‍රධානම කාරණය. අනිත් එක තමයි එතකොට තියෙන ප්‍රශ්නයක් තමයි අර ඔය ඕපන් accounts වලින් කරනවා මේ DADP ටර්ම්ස් වලින් එක්ස්පෝර්ට් පිටරට අපනයන කර්මාන්තයයි. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් මේ දැන් ඔය අපේ ගාමට් ඉන්ඩස්ට්‍රි එකේ ගොඩක් වෙලාවට ඒගොල්ලන් එක්ස්පෝර්ට් ප්‍රොසෙස් ආවට පස්සේ ඒකෙම කොටසක් අපි ඉදිරියට තියෙනවා ඒක ඒ පාවිච්චි කරන්න කියලා තමන්ගේ ඉම්පෝර්ට් කරන ආනයන අවශ්‍යතාවයට මුදල් දෙන්න කියලා. ඒතර ඒ අයත් ඒක පාවිච්චි කරනවා. එතකොට අපි එක යම්කිසි එක්සෙම්ප්ෂන් එකක් දීලා තියෙනවා. තමන්ගේ පිටරටින් විදේශ මුදල් උපයන අයට ඒගොල්ලන්ගේ ওই ගාමට් ඉන්ඩස්ට්‍රි කරේ එක්ස්පෝර්ටර්ස්ලාට ඒගොල්ලන්ගේ ඉම්පෝර්ට් කරන්න අවශ්‍යතාවයට විතරක් ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඒතර ඒක කස්ටමර් එකෙන් දන්නවා මේ ඉම්පෝර්ට් කරන්න එක්ස්පෝර්ටර් කෙනෙක්ගේ ඉම්පෝර්ට් මේ ආනයන අවශ්‍යතාවය. ඒකට විතරයි අර විදිහට දෙන්නේ. වෙන කිසිම දෙයකට ඒ විදිහට කරන්න බැරි වෙන විදිහට තමයි මේක තියෙනවා මේ සෙකුල් එකේ එක්සෙම්ප්ෂන් එකක් තියෙන්නේ. මේ අර එක්ස්පෝර්ට් ප්‍රොසීජ් දැන් ගේන්න ඕනේ අනිවාර්යයෙන්ම 100ක් ඒ ගියන අයට ඒක මුදල් පාවිච්චි කරලා අර ක්‍රම වලට යවන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ ක්‍රම වලට යවන්න මොකද ඒක අපිට හේතුව තමයි ඒගොල්ලන්ගේ ව්‍යාපාර වලටත් බාධාක් නොවන විදිහට තමයි මේක අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ. හැබැයි ආනයන කරන අයත් අපි ඉල්ලා හිටින්නේ අර ක්‍රමෙම කරන්න පිටින් කරන ඒවා වහම නවත්තන්න කියලා. ඒක තමයි දෙවෙනි කාරණය විශේෂයෙන්ම
අද මට අවශ්‍යතාවයක් තිබුණේ මේක මාධ්‍යට දැනුම් දීමට. එතකොට ඒ විශේෂයෙන් ඒ සඳහා මාධ්‍ය තුලින් ඒ ගනුදෙනු කරන අයගෙන් ඉල්ලීමක් කරන්න පුළුවන් තරම් තමන්ගේ ගනුදෙනු විදේශ විනිමය ආනයන කරන අවශ්‍යතාවල් බැංකු ක්‍රමයේ තුලින්ම කරන්න. ඒ කිරීම තුලින් මෙහාට මුදල් එවන අයටත් බැංකු ක්‍රමයේ තුලින්ම එවන්න සිද්ධ වෙනවා. ඒතකොට බැංකු ක්‍රමයේ තුල තියෙන ද්‍රවශීලතාවය වැඩි වුණාම ඒක හැමෝටම හොඳයි. එතකොට ඒ මුදල් විශේෂයෙන් අත්‍යවශ්‍ය අධ්‍යාපනයට සෞඛ්‍යයට අවශ්‍ය දේවල් වලට අත්‍යවශ්‍ය දේවල් වලට දැනට තියෙන යම්කිසි හිගයක් තියෙනවා නම් ඒක මේ කෙටි කාලීනව ඉතා ඉක්මනින් ඒක අයින් කරන්න පුළුවන්, අඩු කරන්න පුළුවන් ඒ හිගය. ඊට අමතරව අපි ජාත්‍යන්තර මුල්ල අරමුදල සහ ණය ප්‍රතිවාද කිරීම වැඩපිළිවෙල තුලින් බලාපොරොත්තු වෙන මාස දෙකක් වගේ කාලයක් ඇතුළත යම්කිසි ප්‍රගතියක් ලබා ගත්තට පස්සේ මේ තියෙන දැනට පවතින තත්ත්වය සෑහෙන දුරට සමන වේ කියලා බලාපොරොත්තු. ඊට පස්සේ මේක ක්‍රමක්‍රමයෙන් මේ දාපු රෙස්ට්‍රික්ෂන් මේ සීමාවන් ඉවත් කරනවා. එතෙන්දී අනිත් එක්ක යනවා දැන් මුලදීම මම ආපු වැඩ බාර ගත්තට පස්සේ අර 25ක් අනිවාර්යයෙන්ම එක්ස්පෝර්ට් ප්‍රොසෙස් සරෙන්ඩර් කරන්න කන්වර්ට් කරන්න කියන එක අයින් කරා. 25ක් තාම තියෙනවා. මේක ක්‍රමානුකූලව ඒවත් ටික ටික අයින් කරනවා. යම්කිසි ආකාරයක මුදල් ලැබීම පටන් ගත්තට පස්සේ අපි ඒ වගේ කන්ට්‍රෝල්ස් දාන බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද ඒවෙන් මිනිසුන්ට කරදරයක් තියෙනවා, ව්‍යාපාර කරන අයට අමාරුයි. නමුත් ඒක මේ වෙලාවේ හැටියට తాවකාලිකව තියන් ඉන්නවා. ඉදිරියට යනකොට මේ යම්කිසි ආකාරයක ප්‍රගතියක් ලබා ගත්තට පස්සේ ඒක ක්‍රමානුකූලව අයින් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒකේ අනිත් එක තමයි දැන් ඔය ඉම්පෝට් කරන අයගේ එක්ස්පෝර්ට් කරන අයගේ එක්ස්පෝර්ට් ප්‍රොසෙස් කස්ටම් එකකින් එන ඒවා දැන් අපේ සිස්ටම් එකත් තුන එක බලන්න පුළුවන් මේ ප්‍රොසෙස් ආවද ඒ අනුව ලැබුණාද කියන එක. ඒ වුණාට දැන් සමහරවල් තියෙනවා සර්විස් එක්ස්පෝර්ට්ස් කියලා. සර්විස් වල තියෙනවා කස්ටම් එක කරා එන්නේ නැහැ. IT වගේ ඒවා, ටූරිසම් ඒ වගේ ඒවායිදී තියෙන යම්කිසි වෙලාවකදී ඔය කන්වර්ෂන් එක අනිවාර්යයෙන්ම විකුණන්නයි කියන එක අයින් කරනවා. මොකද ඒක අපිට ඒක හොයන්න හම්බෙන්නේ නැහැ. මොකද ඒගොල්ලෝ ගෙනාවේ නැත්තම් ඒ සර්විස් එක දුන්නාට ගෙනාවේ නැත්තම් කන්වර්ට් කරන්න විදියක් නැහැනේ. ඒතකොට ඒකෙන් වෙන්නේ සමහර වෙලාවට පෙළඹෙනවා සමහර අය මේක ගෙනාවට පස්සේ අර ෆෝස් කන්වර්ෂන් එක නිසා නොගෙනින්නවත් පෙළඹුමක් තියෙනවා කියන එක අපිට කියලා තියෙනවා. ඒක ක්‍රමානුකූලව ඒකත් අයින් කරන්න බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී. ඒ වගේ මේ ටික මේ අයින් කරනවා මේ කාලය තුල මේක යම්කිසි ආකාරයක මේ වෙළඳ මේ විදේශ විනිමය වෙළඳපොළ ස්ථාවර කිරීමට කරන වැඩපිළිවෙලක් තමයි. ඒකේ අපි දැකලා තියෙනවා දැන් පොලියන්පාතේ වැඩුණා බකේ දවසේ. නමුත් ඒක එකපාරටම බාණ්ඩකර බිල්පත් වල වැඩි වෙලා නම් ඒක දැන් යම්කිසි ආකාරයකට ස්ථාවර තත්ත්වයට පත් වෙගෙන යනවා. ඒ වගේ අපි බලාපොරොත්තු වෙන්නේ මේ වගේ පියවර තුලින් විදේශ විනිමය අනුපාතය වුණත් අපේ හිතන විදිහට මේක ඕනට වැඩි වෙලා තියෙනවා. මේ වගේ ක්‍රියාමාර්ග තුල යම්කිසි ආකාරයක ස්ථාවර කළා මීටත් වඩා ස්ථාවර තත්ත්වයට ගේන්න පුළුවන් කියලා ක්‍රමානුකූලව ගේන්න පුළුවන් කියන බලාපොරොත්තු ඇතුව තමයි මේ දේවල් කරන්නේ. ඒක සඳහා විශේෂයෙන් අපිට විශේෂයෙන් සහයෝගය අවශ්‍ය වෙන මේ කරුණු වලට පිටින් සල්ලි වන අයට කරන්න පුළුවන් එකම දේ තමයි හොඳම දේ තමයි තමන් රට වෙනුවෙන් කරන්න තියෙන දේ. කවුරු කෙනෙක් තමන්ගේ පවුලේ සමාජිකයන්ට හිතවතුන් සල්ලි වෙනවා නම් ඒ සල්ලි ටික විදේශ විනිමය ටික බැංකු ක්‍රමය හරහාම එවන්න කියන එක තමයි අපි මහ බැංකු වශයෙන් ඉල්ලා සිටින්නේ. මොකද ඒ ලැබෙන මුදල් අනිවාර්යයෙන්ම පාවිච්චි වෙන්නේ රටේ මේ දැන් ඉන්න ජනතාවගේ විශේෂයෙන් ඒ අත්‍යවශ්‍ය දේවල් වලට කරන වියදම් වලට තමයි මුදල් පාවිච්චි වෙන දැනට. ඒ අනුව තමයි බැංකුත් එක්ක සාකච්ඡා කරලා පුළුවන් තරම් කියන්නේ මේ දැනට මේ තියෙන මුදල් පාවිච්චි කරන මේ දේවල් වලට විතරයි. ඒක තමයි මේ අදහස. ඒ සම්බන්ධයෙන් මොනාරි ප්‍රශ්නයක් තියෙනවා නම් have you all given permission to take dollars for local firms? Take dollars means? Like there was a proposal during your predecessors that hotels can take dollars, right, from tourists. Likewise, now there are few firms, they have been trying to charge in dollars, not in rupees.
what is the procedure? What is the legal procedure on that? No, that one, I have to make it clear. That's also, I don't think that's a good measure, especially for the tourists. Now, I know that we have issued kind of a regulation that all the tourists who come here, they have to pay in dollars when they to their hotels, or they have to show that they have converted dollars, and then only they can. This is not I think good for the tourism industry. But I think we over a period of time we relax that requirement. First thing I think I want to say, we are looking at it, and we will relax that requirement for tourists to pay whenever they go. If they have to pay in dollars, that is not a convenience for any tourist. I don't think there is such requirement anywhere in the world. I mean, as far as I know, that we will remove that restriction first. And also payment in dollars by others in Sri Lanka, but we have basically permitted only exporters can receive in dollars, and exporters can make payment in dollars to their next level indirect exporters. For example, if there's a garment industry, if someone is importing raw materials or something, other components, and selling that components to the garment exporter, then the second level, another one level below, they can make the transaction in dollars. If they earn in foreign, if exporter earns in foreign exchange, he can make the second payment to their supplier in dollars only if they import their raw materials from abroad to supply, only to that extent. That we have, it was already there. We stopped there. That is the legal situation. I mean, as far as I know, right? Yeah. Beyond that, no one can, because there's shortage in dollars, others cannot ask, okay, you pay, you can't ask me to, if I have a transaction, you can't ask me to pay in dollars. Yeah, legal tender in this country is rupees. Governor, out of the 1.6 or 7 billion imports, how much is on open account and DADP? Do you know that we have looked at the numbers? I think about 25%, right? Harish? 20% is on open accounts. There are about, I think, 5-6% on. Yeah, another about 15% on D and DP terms. Governor, is there any two questions? One is I can't hear you. Yeah, an update on this recruitment of the people, the debt advisors. What is the current status? Have you started developing? That process is going on. We will, I think, within about 1 week time, we should be able to submit our process to the cabinet. There is a proposal where local people can, I mean, the SLDBs can be paid in, not SLDBs, ISBs can be paid in rupees in the debt suspension payment. Have people applied for that, and how no, not yet. do it? I mean, they are basically, if you look at carefully the document that we publish, what they call debt, at the debt standstill announcement on 12th of April, there's an option for any external creditor or even domestic holder of ISBs, that one is to, those will be under restructuring anyway. And if they, domestic ones, if they want rupees, or even foreign investor who would like to take rupees, then we said there's an option. So they can take rupees. For example, now, if any foreign investor who is willing to take rupees, then he or this company should have basically collecting rupees here. And if they have some other investments, so if they have to invest in stock market, then they can use that rupees to invest back in the stock market. Likewise, that's the option. But what we basically, this is also a request coming from our banking sector. There are some domestic banks who have invested in ISBs in the secondary market, and for them, I think this is a more appropriate option for them. That either, I mean, at that point they can take rupees to the value at the prevailing exchange rate. Do you plan to give it in rupees or in some kind of security like a bond? So if you look at the document, it's a rupees. Basically, option is for the government will give them rupees. Then government will giving them rupees.
government can tell, okay, we'll give you cash or transfer funds in rupees, or government can issue a bond. I mean, it's not decided yet. That is one of the options available. That I don't think we have made any announcement in that regard. That is something to consider at that point. Only thing, first we have to see whether there are holders of ISPs who are willing to take that option. If they are willing to take that option, then next consideration is that whether the government is going to transfer immediately this amount of funds in rupees, or they issue a bond. That is something that they can consider later. Governor. Which one? No. We have no information, but I think as far as I know, government has permitted liberalized kind of import of petroleum. Earlier, only CPC had the permission to import petroleum. Now, others also were given the permission to import petroleum for their needs, if they earn foreign exchange. I don't have statistics how much they have. I don't think they have imported a lot from there. I mean, I know some of the companies, especially BUI firms and the export companies, are buying from IOC and others by paying in dollars. If they earn in dollars, that's also good for this company because they also can use that dollars to import in turn. So that is happening. I don't think any company is importing separately only for their consumption. I'm not sure. Governor. Yeah, the balance. This is why now a lot of these petroleum, gas, pharmaceuticals, all these items have been included in the permitted list in the line of credit. I think now there's a kind of a effort that as much as possible, the government is trying to, or CPC or gas companies are trying to import using the Indian line of credit, which is available about $800 million. So then obviously payments are not coming due immediately. That's a relief if they can use it first. Right now, I'm not sure what is the usage. It was about 800 million some time ago. Yeah. And in addition, one thing I just want to mention during the discussion we had with the World Bank and also ADB, out of their existing projects, there's emergency financing. I mean, the minister already made that announcement. Emergency financing needs, they can reallocate or repurpose some of the available funding already committed for ongoing projects, and some percentage of that have been reallocated for emergency financing. On that basis, World Bank has now agreed to repurpose to the amount of $600 million. Major part of that will be going into social safety nets to support poor and vulnerable who have been affected as a result of this high inflation, high depreciation, high inflation. All these prices are going up. I think most probably government will make that announcement from next month onwards. For that, World Bank is supporting us out of the existing envelope. Governor, IMF එකෙන් දාපු precondition එකක් තමයි for us to obtain the EFF. ඒගොල්ලන් අපිට කිව්වේ debt sustainability එකක් අපිට maintain කරන්න පුළුවන් කියලා assurance එක ඒගොල්ලන්ට ඕනි කියලා. But just recently Chinese ambassador journalist ලාට කතා කරලා කියනවා චීනේ අපි යම්කිසි ණය ප්‍රමාණයක් ගෙවන්න තියෙනවා අපි ඒගොල්ලන්ට. එයා කියනවා හැබැයි අපිට පැහැදීමක් නැහැ මෙහෙම debt default කරන්න ගත්ත තීරණය ගැන. එතකොට ඒ වගේ impact එකකින් අපේ debt sustainability එක අපි achieve කරනවා කියලා progress එකට hindrance එකක් වෙනවා නේද? එහෙම වුණොත් EFF එකට අපිට යන්න තියෙන පාර ගොඩක් දිග් වෙනවා නේද? එතකොට මේ හම් වෙන bridging finance governor කොච්චර කාලයකට අපිට sustain කරලා තියාගන්න පුළුවන්ද? ඔයගේ කතාවේ දැන් මේක වුණොත් මේක වෙනවා එහෙම කතාවක් නෙකි. ඒකෙදි මට කියන්න තියෙන්නේ අපේ පැහැදිලි ප්‍රතිපත්ති. There's a very clear stand from our point of view
all the external creditors will be treated equally. There's no question about that. We have made it very, very clear. India, China, non-Paris Club, Paris Club, commercial will be treated on the same basis. I don't think we are willing, it is not fair for the creditors that we are going to treat one creditor given provisional different treatment to others, and then others won't come on board. So it's up to I mean, ඔබතුමන් කිව්වාගේ මේ ඒක හැමෝටම ඉතින් කැමති දෙයක් නෙවෙයි. ඉතින් කවුරු වුණත් ඒගොල්ලෝ විතර නෙවෙයි හැමෝම කැමති නෑ මේ ඩෙට් ණය ගෙවන එක පරක්කු කරා කිව්වහම. නමුත් දැන් මේ වෙලාවේ අපිට කරන්න දෙයක් තිබුණ නෑනේ. ඒතර මේ වෙලාවේ කරන්න දෙයක් මොකද තමයි මේ දීපු ණය මේ ටිකට යම්කිසි කාලයක් දීලා සාකච්ඡා කරලා ප්‍රතිවිරුද්ධ කරලා ඊට පස්සේ යම්කිසි දීර්ඝ කාලයකදී ඒක ගෙවන්න කැමති වෙන එක. ඒක මම හිතන්නේ හැමෝටම ණය ගත්ත කෙනාට ණය දීපු කෙනාට තියෙන හොඳම විසඳුම තමයි මේක හැකිතරම් ඉක්මන් කාලයකදී යම්කිසි එකඟත්වයට පැමිණීම. එහෙම පැමිණෙන්නේ නැත්නම් වෙන්නේ කොහොමද අපි දැන් ණය ගෙවන්නේ නැහනේ. එකඟත්වයට ආවොත් තමයි ණය ආපොසරයක් අලුත් කොන්දේසි මත ගෙවන්න පටන් ගන්න. එතකන් ගෙවන්න හම්බෙන්නේ නැහැ. ඉතින් යම්කිසි කෙනෙක් එක පාටියක් කර කවුරු පරකු කරොත් ඒ පාටියත් ණය ආපෝ ගෙවන්න පටන් ගන්න ලැබෙන්නේ නැහැ. ඒතර ඒකෙන් කාටවත් හොඳක් වෙන්නේ නැහැ. ඒ නිසා හැමෝටම තියෙන හොඳම විසඳුම තමයි හැකිතරම් ඉක්මනින් මේ ගැන එකඟත්වයට ඇවිල්ලා සාකච්ඡා කරලා යම්කිසි සහන කාලයක් දෙනවා සහන කාලය ලබා දීලා ඊට පස්සේ අපි ණය ගන්න පටන් ගන්නවා. ඒත් එක්කම අර මේ ඒ යම්කිසි ආකාරයක අර දැන් what you said earlier, we don't necessarily need to have a full agreement with all the creditors for us to get money from the IMF. Once we make some progress, then IMF is willing to come to a staff level agreement and then go to the board to start the extended fund facility program from that point onwards. And from before the first review, which is probably within 3 months, then only we have to come to a complete consensus with all the creditors. For that, we have about 6 months. That's why I have been saying that I'm very confident that within about 3 months, we can reach an agreement with the fund and disperse some money. And on that basis, other creditors like World Bank and IMF also can enhance what is available in addition to already what I mentioned, the emergency financing. They can enhance their support, and also other bilaterals also can enhance support. At some point we will have access to markets after some time, then we can stabilize the situation. Governor, also the මම ඔබතුමාගෙන් දැනගන්න කැමතියි දැන් ඉන්දියා ක්‍රෙඩිට් ලයින් එක කොච්චර කාල සීමාවකට අපිට සහාය ලබා දෙනවද ඊට පස්සේ IMF එක ඒත් සමග මේ කාල සීමාව ඉවර වෙද්දී අපිට සහාය ලබා දෙයිද නැත්නම් මේ කාල සීමාව අතර ඉන්දියා ක්‍රෙඩිට් ලයින් එක ඉවර වෙලා ඊට පස්සේ අපිට IMF එකේ සහාය ලැබෙනකන් කොහොමද රට පවත්වාගෙන යන්නේ කියන කාරණාව ඒක නිසා තමයි මේ අර දැන් මම සඳහන් කරේ මේ කාලය තුල යම්කිසි කාර්යයක යම්කිසි ඒ කියන්නේ අර ඒක යම්කිසි ආකාරයක හිගයක් තියෙන පුළුවන්. ඒතර ඒ හිගිය පිරීම සඳහා ඉන්දියන් ලයින් ඔෆ් ක්‍රෙඩිට් එකේ කිව්වනේ 1 බිලියන් තිබුණනේ. ඒතර 1 බිලියන් එකෙන් තාම 250 පාවිච්චි කරනවා. ඒතර ඒ 850 තියෙන පාවිච්චි කරන්න. ඊට අමතරව අර ACU liabilities කියන එකෙන් මාස දෙකකට මිලියන් 500ක් විතර ඒකත් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අර පෙට්‍රෝලියම් තව ඇඩිෂනල් 500කුත් වෙනවා. ඒක තමයි දැනට කන්ෆර්ම් වෙලා තියෙනවා. ඊට අමතරව World Bank එකෙන් ADB එකෙන් emergency විදියට ඒකට යන්න කලින් තියෙන repurposing whatever from the available envelopes that also coming in. And also in addition, the government is basically negotiating or approaching other bilateral creditors, for example like Japan or China, can ask for some kind of this thing. And also there are some foreign investors who have been lined up to invest here, that those money also can come in. So there are several other, and this is also one other thing that I'm announcing today, is to encourage people to send money through banking channels so that that more money will be available within the banking system so that we can meet those short-term financial needs going forward. Thank you. ශ්‍රී ලංකාවට එන සංචාරක කර්මාන්තේ වගේ මැංගලුම් විදේශ විනිමය මේ වෙලාවේ නැවතිලා තියෙන්නේ. මේ වෙලාව ගොඩක් අඩු වෙලා තියෙන්නේ. විශේෂයෙන්ම ඒවා නගා සිටුවීමට කොහොමද ගන්න විසඳුම්? ඒ ඒව නගා සිටුවීම තමයි මේ ආර්ථික වැඩපිළිවෙල මුලින්ම ක්‍රියාත්මක කරන්නේ. ආර්ථික ස්ථාවර කරන්න මුලින්ම. ඒක ස්ථාවර කරාම ආර්ථික ස්ථාවර කිරීම සහ රටේ දේශපාලන ස්ථාවරත්වය සමාජ ස්ථාවරත්වය තියෙනකොට
ඒව ක්‍රමානුකූලව නිකම්ම එනවනේ. ඒතකොට සාමාන්‍ය තත්ත්වයට පත් වීම තුළ ඒ කර්මාන්ත සාමාන්‍ය තත්ත්වයට පත් වෙන්න පුළුවන්. Governor, IMF is also expecting us certain measures like reforming the state-owned enterprises for us to ensure that this fiscal. It is not, I mean, don't say it's not IMF expecting or IMF asking us to do. These are things that we have to do anyway. So these are things that we are trying to, I mean, with our new team, we are all committed to do what is needed to do. Whether it is difficult or, difficult choices, we will be doing that. We have to do it anyway. Whether IMF is here or not, that's a different story. Only thing is we are in line with what they also think that these are the right things, so we will be doing that. Thank you, Governor. My question is, with so much political instability in the country, for example, given the fact that not even the finance minister's subject has been gazetted, how are we to move forward with something as reforming the state-owned enterprises? Do we have a plan in place for that? If you look at even without the finance minister, as you said, there is no gazette. But petroleum prices have been adjusted, gas prices have been adjusted. So central bank took all the action that we can take. So things are happening. As like that can continue. I mean, you can see next week, I think finance minister is preparing, working to announce what is the fiscal consolidation plan, what are the measures they are going to bring in. Those will continue. I'm sure that we are in the discussion with them, they also will continue. Obviously, political stability is important. That will help even for the government to do things faster. There's no question about that. Even without that, so far in the last 2-3 weeks, things have happened. Things have turned around. Governor, දැන් that you had to ask from the president. Even this kind of instability, we have, that's why I said, we have done a lot of things so far. Even with people on the roads, even with political uncertainty, we have done certain things. So that we will continue to do that. But don't you see that is not taking any direction so far? Because that has not triggered down. Which direction? Whatever direction you have given on stability, people wouldn't have been in the golf phase up to now. By now, they should have been at home. I don't think, as a bank governor, should not answer that question. That's not appropriate for me, not relevant to me. Only thing I can say is there political stability, social stability, that will help for us to have a much more efficient kind of a program that will help the economy to stabilize. If there's more stability, even without that, we have shown that we are doing things in the right direction. We will continue to do that. So the Hawala and the other system had been operating for ages. So not ages. No, in any country, you should see, there even if you go to Singapore, you can buy dollars and even rupees from somewhere else. That is a normal market condition. Only thing is that whether there's a large number of foreign exchange happening outside the market, and what is the premium that is taking place. We all know for several years, if exchange rate is, say, there has been 2 rupee, 5 rupee in the outside market. That is the usual thing, not only in Sri Lanka, anywhere in the world. That is, anyone will not accept. Only thing is whether that is unusually high, and if that is affecting the liquidity in the banking system, that's where we are taking actions now. Yeah, but don't you think you are shutting the door after the horse has vacated? So this is former governor said, but he didn't do anything. So we have lost. As I said earlier, I'm not going to comment on what happened in the past. I'm here trying to address going forward how we can address the situation. Governor, yeah. We keep borrowing, we keep procuring a lot of credit lines because we are in short of dollars. But since we have already defaulted on our existing payments, how are we going to pay back what we are borrowing currently? Because we don't have the dollars anymore. And what plans do we have in the future? And my second question is, again default, what is the CBSL doing to boost investors' confidence in Sri Lanka? Yeah, the first question, this is why, if you can understand the debt restructuring process that we are working in the IMF, the key objective is to bring debt into sustainable level. That's why we are asking relief for the creditors. You give us some relief so that our debt is going to be sustainable. Sustainable means we are in a position to service debt on a sustainable basis.
That's the key objective. That's why we are doing this. While we are doing this, we also need to have some financing in the short-term basis, including everything. We have to come to a situation there. We have to show that our debt is going to be sustainable. The fact of matter is that we are in this position because our debt have become unsustainable until last month. That's why we stopped payment. The purpose why we did that is to make debt sustainable. Then obviously, so that is the whole objective. That's why we are doing. What's your next question? How do we boost our investors' confidence? Boost investor confidence from the central bank point of view, we had done already what we can do. But it is not only the central bank policies, not only the Minister of Finance policies that will boost investor confidence. You need to have political stability, as I mentioned, you need to have social stability, there are a lot of other things in place, and a lot of other structural reforms, all things will have to happen. So there are certain things in the short term, there are certain things in the medium term that will have to happen to boost investor confidence. Investor confidence wouldn't come like, putting a switch on and off. It's a process over a period of time. If you do things right, in the right direction, investor confidence will come. That's what we are trying to address the situation, at least short-term confidence on the foreign exchange market, so that we see stability in the currency. And that's why we are seeing some stability in the interest rates. So they are overshooting situation last 2 weeks, and it's stabilizing, and it will continue to stabilize. Likewise, you see gradually that will be coming back. It's not that no one can do it overnight. That's why at the beginning I said, it's a situation that we have come to a situation, a very difficult situation. It will take some time for us to, turn it around. Governor, ප්‍රශ්න කිහිපයක් පැහැදිලි කරගන්න තියෙනවා. දැන් ඔබතුමා ඉස්සෙල්ලත් කිව්වේ ඉන්දිය ණය ආධාර වැඩසටහන යටතේ ලැබිච්ච මුදල සහ එන්න නියමිත මුදල් සහ තවත් ක්‍රම කිහිපයක් තියෙනවා අපේ වේදම් පාලනය කරගන්න ඒ කන්ටිනියු වෙනවා කියලා මේ වැඩේ. දැන් ආර්ථිකයේ පැත්තෙන් ඒක කන්ටිනියු වෙනවා වගේම ගවන රටේ අනිත් ප්‍රශ්න ටිකත් කන්ටිනියු වෙනවා. එළියේ අරගලයක් යනවා, මිනිස්සුන්ගේ ප්‍රශ්න හැමදාම දිනෙන් දින වැඩි වෙනවා. ගෑස් නැහැ, ඉන්ධන නැහැ රටේ, විදුලිය කපනවා පැය ගණන්. මේවට උත්තර නැත්තේ මේ ඩොලර් අර්බුදයත් එක්කනේ. එතකොට ගවන දැන් මේ පසුගිය මාර්තු මාසේ 7 වෙනිදා රුපියල නම්‍යශීලී කරන්න ගත්ත තීරණෙත් එක්ක එදා ඉඳන් අද වෙනකන් හෙටට තව මාසයක් ඉවර වෙනවා. මේ මාසෙත් ඉවර වෙනවා. දැන් රුපියල නැතිලා තියෙන්නේ මං හිතන්නේ අද 359ක වගේ අගයක. මේවත් එක්ක මේ දැන් තාර්කික මට්ටමේ විසඳුම් කතා කරනවා, යෝජනා ඉදිරිපත් කරනවා. හැබැයි මේ ඉන්ධන ප්‍රශ්න නිසා ගොවියෝ ඩීසල් නැතුව ඒ වගේම මේ දීවරයෝ අපේ ත්‍රිවිල් කර්මාන්තේ ඉන්න අය මේ හැම කෙනාම බිම්මට්ටමේ ඉන්න කෙනා තැරිලා පොඩි වෙලා ඉවරයි හැමදාම. ඉන්ධන අපි දන්නේ ලබන සතිය IOC සමාගම අයිමත් වැඩි කරන්න නියමිත වෙලා තියෙනවා. ඒ කතා බහක් ඇති වෙලා තියෙනවා. එතකොට ඔබතුමාව විශ්වාසයකින් ජනාධිපතිතුමා ආරාධනා කළා මේ වගකීම් බාරගත්තනේ. ඔබතුමාලට යෝජනාවක් ඉදිරිපත් කරන්න පුළුවන්කමක් තියනවාද? එහෙමනම් අඩුතරමේ මේ සෝෂල් නෙට්වර්ක් එකක් හරහා මේගොල්ලන්ට සහනයක් වෙන විදියට මම කියන්නේ මේ සහන සැලසීම සම්බන්ධයෙන් ඉන්ධන ගෑස් වගේ මේ අත්‍යවශ්‍ය දේවල් ටිකට සෝෂල් නෙට්වර්ක් එකක් ඇති කරන්න එකකතාවයකට එන්න පුළුවන් කමක් තියනවාද මේ වෙලාවේ තියෙන තත්ත්වෙත් එක්ක? මම කියන්නේ IMF එකත් එක්ක ඔබතුමා ඊයේ මේ වාණිජ මණ්ඩලයට කියලා තිබ්බ තව මාස දෙකක්වත් යනවා කියලා එකකතාවයකට එන්න කමිටු මට්ටමේ මේ කතා බහකට. ඒ කියන්නේ තව දින 60ක්වත් යනවා ගවන ඔය කියන තැනට එන්න. ඒ සාකච්ඡාව එකඟතාවයට එන්න. එකඟතාවයට එන්න. තව දින 60ක් කියන්නේ මේ ගෙවෙන තත්පරය ඇතුලේ ලංකාවේ නිර්මාණය වෙන අර්බුද ඔබතුමා දන්නවා, අපි හැමෝම දන්නවා. අර වගේ එකඟතාවය මේ යෝජනාවකට යන්න බැරියයි ආණ්ඩුවට මේ වෙලාවේ ඔබතුමා යෝජනා කළොත් මොනවා යෝජනාවකට? මම කියන්නේ අපි සෝෂල් නෙට්වර්ක් එකක් හදාගන්න බැරියයි මේ වෙලාවේ. මොකක්ද ඒ කියන්නේ? ඉන්ධන ගෑස් වගේ දේවල් වලින් අපේ ත්‍රිරෝද රථ හිමිකරුවන් ඒ වගේම පාසල් වෑන් රථ රියදුරන් ඔබතුමා කියන්න බලන්න යෝජනා මොකක්ද කියලා. නෑ ඔබතුමා ගවර්නර්නේ ඔබතුමාට නෑ මං කියන්නේ සෝෂල් නෙට්වර්ක් කියන එකේ මට තේරුන්නේ නැහැ කොහොමද මේ ඒකෙන් ඔය කියන එකක් කරන්න කියලා. සහන ඒ කියන්නේ දැන් ඩීසල් සහන ආධාරයක් වුන්ට එහෙම නැත්නම් දෙන්න පුළුවන්. අන්න ඒක තමයි මං කිව්වේ මට උඩ අවසර දෙන්න කතා කරන්න. අර මේ මම මුලින් සඳහන් කරේ සෝෂල් සේෆ්ටි නෙට් කියන්නේ සමාජ සහන ආධාර ක්‍රමයක්. ඒක තමයි දැන් අපි ගිහිල්ලා ලෝක බැංකුව එක්ක සාකච්ඡා කරලා ඒගොල්ලන්ගේ දැනට තියෙන මුදල් වලින් අර හදිසි අවශ්‍යතා යටතේ ඩොලර් මිලියන 300ක් දැනටම එකඟ වෙලා තියෙනවා වෙන් කරන්න. ඒ මුදල් පාවිච්චි කරන්නේ විශේෂයෙන් මේ වෙලාවේ ඒ සඳහා පීඩාවටපත් වෙච්ච දුප්පත් සහ යම් කිසි ආකාරයක අඩු ආදායම් ලබන අයට
සහනයක් ලබා දීමට ඒ සහනාධාර ක්‍රමවේදයක් ලබන මාසෙ ඉඳන් ලෝක බැංකුව ඉතාම සානුකම්පිත ඉතාම ඉක්මනින් ක්‍රියාත්මක වෙන සම්බන්ධයෙන් ඒගොල්ලොත් එක්ක දැනටම වැඩ පිළිවෙල ගොඩක් සාකච්ඡා කරලා තියෙනවා. ඒ වැඩ පිළිවෙල ලබන මාසෙ ඉඳන් ක්‍රියාත්මක කරනවා. ඒ කියන්නේ හැමෝම ජාත්‍යන්තර මුල්ලාර මුදල සහ ලෝක බැංකුව හැමදෙනාම පිළිගන්න සත්‍ය දෙයක් තමයි පිළිගන්න දෙයක් තමයි කොන්දේසියක් වශයෙන් උත් රටක මේ වගේ අරුබුදයක් වෙලාවකදී ගන්න යම්කිසි තීරණ ඒව වේදනාකාරී දේවල් ජනතාවට බලපාන විශේෂයෙන් දැන් තෙල් මිල වැඩි කරාම ගෑස් මිල වැඩි කරාම හැමදේම බඩු මිල වැඩි වෙනවා උද්දමන 130 වෙයි. එතකොට එහෙම වෙලාවකදී පළවෙනිම වගකීම තමයි රජයක් විදියට අර ඒ සඳහා ඒයින් පීඩාවටපත් වෙන්නේ අඩු මාදයන් ලබන ජනතාව. ඒතර ඒ ජනතාවට මුලින්ම වහාම සහනය ලබා දෙනවා කියන එක ගැන කිසිම තර්කයක් නැහැ. ලෝක බැංකුව ජාත්‍යන්තර මුල්ලාරම මේ වැඩ පිළිවෙල එක තියෙනවා. ඒක නිසා තමයි ඩොලර් මිලියන 300ක මුදලක් දැනට වෙන් කරලා තියෙන එක ලබන මාසෙන් ධම්ම මුදල් අමාත්‍යාංශය ඒක මහ බැංකුවේ කාර්යාලයේ මුදල් අමාත්‍යාංශය වෙතින් ඒක නිකුත් කරાવી. ඒ අනුව අර අඩු ආදායම් ලබන අයට සහනයක් ලබා දෙන්න වැඩ පිළිවෙලක් තියෙනවා. ඒක තමයි මම සඳහන් කරේ ඉස්සෙල්ලා. ඔබතුමා අහන් ඉඳලා මම දන්නේ නැහැ. මම අහන් හිටියේ ඒ නිසා තමයි ඒක වැඩි දුරටත් අහන්න ඒක තමයි වැඩ පිළිවෙල කිව්වේ. එතකොට තව දෙයක් කලින් හිටපු මහ බැංකුව අධිපතිතුමාගේ කාලේ නම් කිව්වා පරිත්‍යාගශීලීන්ට රෙමිටන්ස් අපිට ලංකාවට එවන්න. දැනට ඒ වගේ හම්බෙලා තියෙනවද කොයි වගේ මුදලක් හරි? ඔව් අර ඒක ඇත්ත වශයෙන්ම ඒ වෙලාවේ මම ආවට පස්සේ තමයි ඒක ක්‍රම දෙකක් තියෙනවා. හොඳයි ප්‍රශ්න අහපු ගැන. මම ඇවිල්ලා වටබාර කරන යම්කිසි ප්‍රකාශ කරාට පස්සේ සෑහෙන සමහර පුරුෂක ඉල්ලීම් තිබුණා. ඇත්ත වශයෙන්ම මුදල් අමාත්‍යාංශ ලේකම්තුමා තමයි මට ඉල්ලීමක් කරේ. එයාටත් ගොඩක් දෙයක් කියනවා කියලා මේ කැමතියි කියලා මුදල් එවන්න ශ්‍රී ලංකා මහ බැංකුවට එවුවොත් යම්කිසි ආකාරයක වගකීමක් සැතුව වගකීමක් තියෙනවා නම් පාරදර්ශක විදියට යම්කිසි ක්‍රමයක් තියෙනවා ඒගොල්ලෝ කැමතියි කියලා මුදල් එවන්න මහ බැංකුවට. එහෙම ඒ වෙලාවේ ඉල්ලීම් කීපයක් තිබුණා. ඒ ඉල්ලීම නොතන අපි අවස්ථාවක් දුන්නේ කැමති කෙනෙක් ඉන්නවා නම් අර ගිණුම් අංක ටිකක් දීලා අපේ මහ බැංකුවේ ගිණුම් ඒවා විස්තර දාලා මේක අපි කරන වැඩ පිළිවෙල මොකක්ද කියලා දාලා ඒ දැනුම පළ කරාම ඒකෙන් යම්කිසි කොතර ඇවිල්ලා තියෙනවද? ඔව් දැනට ඇවිල්ලා තියෙන මුදල US ඩොලර් 37000ක් ඇවිල්ලා තියෙනවා දැන් මේ ගිණුමට. එක එක්කෙනා ඩොලර් ඒ කියන්නේ මේකෙන් අපි බලාපොරොත්තු වෙන මිලියන ගණන් මේක පරිත්‍යාගයන්නේ. මේක තමන්ගේ පවුලට එන සල්ලි නෙවෙයි. මේ තමන් ඩොනේෂන් එකක් මේක. එතකොට ශ්‍රී ලංකාවෙන් පිටින් අය තමන්ගේ රට ගැන හිතලා ඩොලර් 100 ඩොලර් 200 ඩොලර් 500 ඩොලර් 5000 ඒවයි ගණන් පොඩි පිටි ගණන් එවන එකක්. දැනට ඇවිල්ලා තියෙනවා US ඩොලර් 37000ක account එකේ තියෙනවා. අපි ඒක announce කරනවා වෙබ්සයිට් එකේ දානවා කවුද එව්වේ මොකද්ද කරේ හැමෝටම දැනුම් දෙනවා. ඊට පස්සේ අපි ඒව පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙන්නේ විශේෂයෙන් මේ අත්‍යවශ්‍ය බෙහෙත් ද්‍රව්‍ය ලබා ගැනීම සඳහා මේ මුදල යොමු කරන සෞඛ්‍ය අමාත්‍යාංශය ඒක සඳහා වැඩ පිළිවෙල සකස් කරගෙන යනවා. ඒක තමයි ඒක. හැබැයි මම කියන්න තියෙන්නේ මෙතෙන්දී විශේෂයෙන් අපි ඉල්ලලා සිටින්නේ මේ අපි අත් වශයෙන් මේක දානකොට බලාපොරොත්තු වෙනා මේ පරිත්‍යාග කළ රජයට අපට දෙන මුදල් නෙමෙයි අත්‍යවශ්‍ය වෙන්නේ. වැඩිපුරම කරන්න පුළුවන් ඒ විදේශවල ඉන්න අය තමන්ගේ පවුලේ සමාජයට වෙන මුදල වෙන කාටවත් නෙමෙයි. මේක පරිත්‍යාගයක් නෙමෙයි. තමන්ගේ පවුලේ සමාජිකයන්ට හිතවතුන්ට වෙන මුදල බැංකුවක් කරා එවන්න. එවුවාම මේ මුදල කෙලින්ම ඩොලර් 100ක් එවුවොත් ඒ මාරු කරලා රුපියල් ප්‍රමාණය තමන්ගේ පවුලේ සමාජිකයට ලැබෙයි. ඒතර ඩොලර් 100 බැංකුවේ තියෙනවා ඩොලර් 100 පාවිච්චි කරන්න පුළුවන් අත්‍යවශ්‍ය දේවල් ආනයන කිරීම සඳහා රටේ ඉන්න අනිත් මහ ජනතාවට. ඉතින් ඒක තමයි ලොකුම වගකීම. ඉතින් මෙතන 37000 ඩොලර් කියන්නේ මේක පරිත්‍යාග. ඒ වුණාට මාසික ඩොලර් මිලියන 500ක් පිටරට වැඩ කරන අය තමන්ගේ පවුල් වලට එවන. ඒ වන මුදල බැංකුව තුලින් එවීමෙන් කරන්නේ ඒගොල්ලෝ තමන්ගේ රටේ ඉන්න තමන්ගේ හිතවත් තමන්ගේ මහ ජනතාවට දැන් තියෙන ඔය තියෙන අමාරුකම් දුරු කිරීමට කරන එක උපකාරයක් තමයි ඒක. කොට දෙනෙක් කියන දා මේ ඇහුවාම අපි සල්ලි එවුවාම ඔය සල්ලි හොරකම් කරනවා කියනවා කවුරු හරි. දේශපාලනය හොරකම් කරනවා කියනවා. හැබැයි ඒක කල්පනා කරලා බැලුවොත් දැන් ඔය ඩොලර් මිලියන 500 ගාන මාසෙකට අවුරුද්දට බිලියන 7ක් එවුවාම ඒ බිලියන 7 බැලුවොත් ඒවල තියෙන්නේ ඒ බිලියන 7 රුපියල් වටිනාකම තමගේ පවුලට තමයි ගිහිලා තියෙන්නේ. ඉතින් කොහොමද මේක හොරකම් කරේ කියන එක ප්‍රශ්නයක්. ඒ කියන්නේ පවුල කෙනෙක් හොරකම් කරව මිසක් වෙන කාටවත් හොරකම් කරන්න බෑ. එහෙම මත තියෙනකොට සමහරු කියනවා මේක එහෙම එවන්න බෑ පිටින් එවන්න ඒතකොට හොරකම් කරන්නේ නැහැ කියලා.
බැංකුවෙන් එනක වෙන පාරකට යනවා පිටින් එන එකත් යන්න පුළුවන් වෙන පාරකට. ඉතින් අපි කියන්නේ මේ තමන්ගේ පවුලේ හිතවත්තුන්ට එන මුදල එකම සාහනය වෙන්නේ ඒ තුලින් රටේ ඉන්න මහ ජනතාවට අවශ්‍ය කරන දේවල් ඒ තුලින් මුල්ලෙන්න කරන්න පුළුවන් කියන එක. ඒක තමයි විශාල මුදල. අපි ඉල්ලීම තියෙන ඒ මුදල් ලැබෙන කියලා බැංකු ක්‍රමය හරහා. ඒකට තමයි මේ අදගත්ත පියවර දෙකත් අපි උදා වෙනවා කියලා බලාපොරොත්තු වෙන්නේ. අධිපතිතුමා දැන් රුපියල පිරිනනවා දිනපතාම විශාල අගයන්ගෙන් පිරිනනවා මේ දවස්වල. ඒතර ඒ නිසා මිනිස්සුන්ට හිතෙනවා දිගටම මේ බඩු මිල වැඩිවීම දිගටම සිදු වෙයි කියලා. එතකොට අර සූම් තාක්ෂණයෙන් සබ්ඩි ඇමතුමා පවත්වපු ප්‍රෙස් කොන්ෆරන්ස් එකේදී එතුමා ප්‍රකාශ කළා ඉක්මනට ඇමරිකන් ඩොලර් බිලියනයක් හෝ දෙකක් අතර මුදලක් මහ බැංකුවට ලබා ගන්න ඕන මේ මුදල් වශයෙන්ම. ඒ කියන්නේ අර ක්‍රෙඩිට් ලයින් වලින් ලැබෙන්නේ භාණ්ඩ සහ තෙල් වගේ දේවල් නිසා මුදල් වශයෙන්ම අවශ්‍යයි රුපියල ස්ථාවර කරගන්න කියලා. ඉතින් මිනිස්සු අහනවා හැම කෙනෙක්ගෙම මේ රුපියල මේ වේගයෙන් පිරිහෙන තත්ත්වය පාලනය කරගන්න කොච්චර කල් යයිද කියලා. ඒ සම්බන්ධයෙන් ඔබතුමාගේ ඒක දැන් රුපියල පිරිහෙන තත්ත්වය කල්පනා කරලා බලුවොත් අර ෆ්ලෝට් කරපු හැටි මේක සැරේටම ඕෂුට් වුණා වගේ එකක් වුණා. දැන් බලුවාම ඒක ඒ මුලදී එහෙම ගිය වේගයට වඩා අඩු විදිහකින් තමයි දැන් ඒක පුතන පේනවනේ. එතකොට ඒක යම් කිසි ආකාරයක ඕන වෙලාවක එක්ස්චේන්ජ් රේට් එකක් එහෙම එකපාරට අල්ලන් ඉඳලා ෆ්ලෝට් කරාම එකපාරටම එහෙම යනවා. ඕ ෂූටින් සිටුේෂන් එකක් තියෙන්නේ. එහෙම ගියාට පස්සේ යම් කිසි තැනක ස්ථාර වෙනවා. එතකොට දැන් ක්‍රමයෙන් ස්ථාර වෙගෙන යනවා. ඒක නිසා තමයි පේන්නේ බැලුවොත් ඒ දවස්වල දැන් රුපියල් 300ට වගේ තියෙනකොට ඔෆිෂල් රේට් එක 400ට 450ට බ්ලැක් මාකට් තියෙනවා. දැන් මේක 350ට විතර අනිත් එක 380 400 වගේ යාර ගැප් එක අඩු වෙගෙන යනවා. ඒ කියන්නේ මේක ඉස්සාර මට්ටමට ක්‍රමයෙන් එනවා. නමුත් තාම ඇවිල්ලා නැහැ. ඒකත් ඔය පිළිගන්න ඕන. ඒතර මුදල් ඇමතුමා කියපු කතාවේ යම් කිසි ඒකේ සත්‍යයක් තියෙනවා. මොකද ඒකේ දැන් අපන ආනයන කරන දේවල් වලට අවශ්‍ය මුදල් දැන් ක්‍රෙඩිට් ලයින් එක කියලා කියන්නේ බඩු වලට තමයි හම්බෙන්නේ. හැබැයි ඒකෙන් නු සහනයක් එනවා. හේතුව ඒක නිසානේ අර අපි කියන්නේ ඉන්දියන් ලයින් ඔෆ් ක්‍රෙඩිට් එකෙන් පෙට්‍රෝලියම් අරම ගෙනාවොත් දැන් සල්ලි දෙන්න ඕනේ නැහැ. එතකොට ඒක විදේශීය මුදල් වෙළඳපළට ඒ ඉල්ලුම අඩු වෙනවා. ඒතර ඒකෙන් යම් කිසි සහනයක් එනවා විදේශීය විනිමය අනුපාතය යම් කිසි ආකාරයකට පාලනය කරගෙන නිසා. නමුත් ඒක තවමත් ප්‍රමාණයක් නැති නිසා තමයි තවමත් ටික ටික යන්නේ. හැබැයි මම හිතන්නේ අපේ බලාපොරොත්තුව තියෙන්නේ දැන් මේ ඊට අමතරව පෞද්ගලික සතේ ගිහිල්ලා ගත්ත ක්‍රමවේද කරපු වැඩවලින් සහ දැන් වර්ල්ඩ් බැංක් එකෙන් ලෝක බැංකුවෙන් සහ අනිත්‍යයෙන් මේ එමර්ජන්සි විදියට යන සල්ලි සහ අර ACU liabilities කියන එකෙන් අපේක්ෂිත වෙන මුදල් ඒව අමුතෙන් ක්‍රෑෂ් විදියට එනවා. ඒතර ඒවෙන් පුළුවන් මේක යම් කිසි ආකාරයක ස්ථාවර කරන්න. තවමත් තියෙන ප්‍රශ්නේ අර බුදුහාම වගේ කෙනෙක්ගේ මතයක් තියෙනවා නම් මේක තවදුරටත් යනවා කියන එක. එතකොට තමයි අර බ්ලැක් මාකට් එකේ වැඩි ගාණක් දෙලා ගන්න ඉන්නේ. නමුත් අපි මේ ක්‍රමෙන් කරන්නේ ඒ බ්ලැක් මාකට් එකේ ඒ ප්‍රීමියම් එක අඩු කරනකොට ඒගොල්ලන්ට මේක විස්තර කරන්න පුළුවන් ඊට වඩා ඉක්මනට. දැන් මගේ විශ්වාසය අනුව දැනට තියෙන එක්ස්චේන්ජ් රේට් එක ඕ වැලියු කරන්සි එකක් තියෙනවා. මේක යම් කිසි ආකාරයකට යම් කිසි වෙලාවකදී මේක අනිවාර්යයෙන්ම අනිත් පැත්ත හැරලා මීට වඩා ස්ථාවර අගයටපත් වෙනවා අනිවාර්යයෙන්ම. ඒක මට කියන්න පුළුවන්. මොකද මම කියන්නේ අර ගානට කියනවා මේ ගානට කියලා කියන්නේ එහෙම සාතික දෙන්න බෑ. නමුත් මේක අනිත් පැත්තට හැරලා ස්ථාවර වෙනවා කියන එක මේ යම් කිසි වැඩ පිළිවෙල වෙනකොට ඒක මට පැහැදිලිව කියන්න පුළුවන්. මගේ පහුගිය කාලය තුල මේ එක්ස්චේන්ජ් රේට් එක මැනේජ් කරලා අවුරුදු 10ක් විතර තිස්සේම මහ බැංකුවෙන් දෙන කරපු අත්දැකීම් තුලින් මම දන්නවා ඒක වෙනවා කියලා. ඒකට අවශ්‍ය කරුණු තමයි අපි කරගෙන යන්නේ. ඒක මොන වෙලාවද වෙනවා කියන එක කියන්න බෑ. නමුත් මේ කියන කරුණු මේවා හරියට ක්‍රියාත්මක වුණොත් ලබන සතියේ ඉඳන් වුණත් ඒක වෙන්න පුළුවන්. ඊට පස්සේ සතියේ ඉඳන් වෙන්න පුළුවන්. නැත්නම් මාස දෙකකින් වෙන්නත් පුළුවන්. මොකද අනිවාර්යයෙන්ම අපි ස්ථාවර ගාතට ඇවිල්ලා IMF එකත් එක්ක සාකච්ඡා කරලා ණය බර අඩු කරාම දැන් උදාහරණ විතර ආනයන වේදම බිලියන 2 ගාන මාසෙට තිබිච්ච එක බිලියන 1.7ට අඩු වුණා මේ දැන් මාර්තු මාසෙට අඩුලා තියෙනවා. අප්‍රේල් මාසෙට ඊටත් වඩා ගොඩක් අඩු වෙනවා. අපි දැන්ට තියෙන ඩේටා බලුවාම. ඒ වගේ මේක අඩු වෙනකොට අර තියෙන ප්‍රෙෂර් එක අඩු වෙනවා. ඒකේ තියෙන රුපියලට තියෙන ඩිප්‍රීෂিয়েට් වෙන තියෙන ප්‍රෙෂර් එක අඩු වෙගෙන යන්නේ දැන්. දැන් ඒක ඉන්ට්‍රස්ට් රේට් එක දැක්කන්නේ දැන් පොලි අනුපාතය වගේ ඕෂුට්ලා දැන් ස්ටැබිලිස් වෙනවා. ඒ වගේ තමයි මේකත් එහෙම ඒ පැත්තට යොමු වෙගෙන තමයි යන්නේ. ඒක මේ වැඩ පිළිවෙල මේවා කරන්නේ ඒක ඉක්මන් කරවීම සඳහා. දැන් අපි තෙල් මිල පෙට්‍රල් මිල ගෑස් මිල වැඩි වීම තුලින් වෙන්නේ සිමෙන්ති මිල වැඩි වීම තුලින් වෙන්නේ ඒ සඳහා වෙන ඉල්ලුම අඩු වෙනවා. අඩු වුණාම ඒ සඳහා අවශ්‍ය කරන ආනයන වියදමත් යම් කිසි ආකාරයකට පාලනය වෙනවා. පොලි අනුපාතය වැඩි කිරීම තුලින් කරන්නේ මේ වැඩේ.
එතකොට ඒ ඉල්ලුම අඩුවීම තුළින් මේක සාර වෙනවා කාලයක් තුල. එහෙම නොවෙන්න මේ කරන දේවල් වලක් වෙන්නේ නැහැ. ඒක නිසා තමයි මේ දේවල් කරන්නේ. නමුත් එකම දේ අර මේ වෙලා තියෙන මේ ඔක්කොම මීට කලින් කරන්න තිබිච්ච දේවල්. එහෙම කරා නම් මෙච්චර අමාරුවක් නැතුව මේක කරන්න තිබ්බ. නමුත් ඒකට දැන් කරන්න දෙයක් නැහැ. නමුත් දැන් මෙහෙම පටන් ගත්තාම යම් කිසි කාලයක් තුල හැකියතරම් ඉක්මනට අපේ උත්සාහය තමයි මේ සියලුම දේවල් මුදල් අමාත්‍යාංශ සභාවක තුල මේක කරලා ඉතා ඉක්මනින් ඒ තත්ත්වයටපත් වීම. ඒ වත්තේටපත් වුණා කියන එක ගැන මට ඇෂුරන්ස් දෙන්න පුළුවන්. නමුත් පත් වෙන්නේ කවද්ද කියන එක ගැන හරියටම දිනයක් කියන්න බෑ. එහෙම කියන්නත් නෑ කාටවත් කියන්න බෑ. මට නෙවෙයි කාටවත් කියන්න බෑ. Governor, I'm Lalinda from Gold FM News. My question is, also at some point people started collecting US dollars as form of an investment. And there are people who probably have dollars in their hands. Would central bank be looking at probably providing them a relief in terms of bringing back into like a resident foreign currency account or something like that? Because right now they need to declare from where they earned it before bringing it to the banking system. Thank you. That's already there. I thought this, anyone who has foreign currency in their hands can deposit in a resident foreign currency accounts. Is that right? Yeah. It can be done. Governor. Yeah. Governor, you said that within another 6 months that we could basically finally reach consensus with the IMF. Within about 3 months. Yeah. 6 months is debt restructuring process. Yes. And then now, so far, have you all make any plans when you go for with the program? The quantum of amount, the money that you are going to, the government is going to put it on the IMF table for us to get. That's too early because it's a access level. What you said is access level under any fund program is basically determined once you made the official request, what they call letter of intent. Once you sign that, then it will contain whether it is 100% quota, 400%, the access level, the exceptional level is 600% of quota. Likewise, what is the appropriate level that will be negotiated in the going forward. I can't comment on that now. It's too early. අපි අර විනිමය හුවමාරු පාසුකම් කීපයක් ලබාගෙන තියෙනවා ඉන්දියාව බංග්ලාදේශ වගේ රටවල් එක්ක මේවා පියවීමේදී බලපවත්වන අනුපාතිකය මොකක්ද? ඒවා ගිවිස ගන්න වෙලාවේ තිබ්බ අනුපාතිකය එහෙමම තමයි. නෑ ඒක ඩොලර්ස් නේ දෙන්න තියෙන්නේ. අපිට හම්බෙන රුපියල් ප්‍රමාණය. රුපියල් නෙමෙයි ඩොලර්ස් තමයි මහ බැංකුව වරන් තියෙන ඩොලර්ස් තමයි දෙන්න තියෙන්නේ. රුපියල් සම්බන්ධයක් නෑ ඒකට. සොප්ස් නේ. හුවමාරු වෙච්ච නිසා. හුවමාරු වෙන්නේ ඒ රුපියල් කියන එක account එකේ තියෙන මේක එකක් විතරයි. අපි ඩොලර්ස් අරගත්තා ඒ ඩොලර්ස් එකයි දෙනවා. ඒ තියෙන අදාළ පොලියත් ගෙවලා. අපිට විනිමය අලාභය මොකක්ද? නෑ ඒ විනිමය exchange loss එකක් නෑ ඒක. එහෙම එකක් ඉල්ලලා තියෙනවා. ඒක හේතුව තමයි දැන් අපි ගිහිල්ලා සාකච්ඡා කරලා බැලුවාම අපිට තේරුණේ IMF එකේ there's this facility called Rapid Financial Instrument that was introduced in response to COVID in 2020 by the IMF. And at that time we made the request, but it didn't go. It was not proceeded because the government did not agree to the restructure at that point. That was stopped at that point. Now, because we are making a progress, we have made another request because that is a easier facility because RFI does not require any kind of structural reforms, policy, macro policy. This thing, no condition attached. If they basically recognize this emergency funding assistance, emergency funding need for a member country, then they can disperse within a very short period of time. So we have made the request. That has been considered. But again, there is in the existing rules, there is a rule which says any member country to access any kind of facility, you need to have certain kind of assurance that debt is going to be sustainable. That's why we made that request. On the basis we are making a progress on the debt restructuring. We are going to make our debt sustainable. On that basis we have made the request. But I can't say whether it will be given because obviously external fund facility, we are clearly, that is something more relevant for Sri Lanka with the policy, macro policy program as well as the structural reforms. On a staggered basis over a period of time, with giving us sufficient time to implement the policies, that is a more relevant program. That is one of the emergency assistance. If that is
coming in, that will be good, but it's still not quite sure. We have made the request. That's been considered by the IMF. You touched upon the banking sector, Governor. One last question. Just one specific aspect where the state banks granted project loans to a couple of projects that we did in the past. And with the sovereign guarantee, if I'm not mistaken, Treasury has given the assurance. At a time like that, given the current situation, given the fact that we can't repay those loans, have we calculated the impact it will have on the already declining banking industry? And what measures have we taken? Good that you asked question. Actually, I'm going to make a statement on that. But I'm not quite sure whether state banks have given money for some projects under government guarantee. I don't know about that. But only thing, what I can say is that obviously if you look at the banking sector, current Sri Lankan banking sector, all the banks are very stable in terms of capital adequacy. All these things are, we don't see any question. Obviously, the issue right now here, the foreign currency liquidity. In the banking sector, there are shortages in lack of foreign currency liquidity in the banking sector at different levels. So state banks are facing higher liquidity shortages, and private banks are also facing a liquidity shortage for a forex liquidity to a certain extent. So that is different from rupee liquidity. That's why I want to give the assurance. And some of the statements made by some politicians are very inappropriate and not relevant at all. So I have to make it very clear. In terms of rupee liquidity, central bank, as any central bank, our key responsibility under the Monetary Law Act is to provide, we have provisions to provide any amount of liquidity in terms when there's a liquidity shortfalls in the banking system. So I am giving the assurance that in terms of rupee liquidity, either state banks or any banks, we are behind the banks and we will give that assurance. We will pump any amount of liquidity. If there are different ways. If you open market operation on a daily basis, we provide short-term liquidity. And if it comes to a more difficult situation, there's a facility called LOLR, Lender of Last Resort. All the central banks around the world giving that facility in the banking system. So we have that facility, and we can provide that facility. There's no issue with the in terms of rupee liquidity. Obviously, forex liquidity issue is a overall situation in the country. And the country is facing balance of payment crisis. When the central bank is having low reserves, and when you have large current account deficits, obviously that is a situation facing the whole country. And everyone is sharing that pain to a certain extent. So central bank is facing that, banking system is facing that. Even everyone out there, importers, exporters, also are facing that situation. That's why everyone is trying to buy dollars from somewhere because there's shortage in foreign currency. Banks are also facing that. We have to. That's why we are doing all these things to address the overall balance of payment situation. Once we address that, we can provide that liquidity to the banking system, to the importers, and everyone. After some time, but right now we will have to continue with the situation for some time. අධිපතිතුමා දැන් මේ කොහේ හරි තැනක ගැටලුවක් තිබ්බනම් ඒ නිසා රටේ ප්‍රශ්නයක් ඇති වෙලා තිබෙනවා. දැන් ඔබතුමන්ලා යම් පාරකට මේක අරගෙන ඒ ගමන් කරමින් ඉන්නේ. දැන් ඔබතුමා කියනවා බැංකුව හරහා පිටරටින් අයට ඩොලර් ටික එවන්න. එතකොට මේ රටේ මේ දේවල් ටික වෙනවා. හැබැයි මේ කොච්චර දේවල් කතා කරත් මිට දින කිහිපයකට පෙර අපි ගනුදෙනු කරන්න පුළුවන් මූල්‍ය ආයතන කීපයක් පිළිබඳව යම් ගනුදෙනුකරන පරිස්සමෙන් කියන ඇලර්ට් එකත් එක්ක නිවේදනයකුත් නිකුත් වෙලා තිබ්බා. මොකද නිවේදනය පාඩ තියෙනවා මේ මූල්‍ය ආයතන සම්බන්ධයෙන් ආයතන ගණනාවක් රාජ්‍ය නොවන මූල්‍ය නොවන ආයතන ගණනාවක් පිළිබඳව සඳහන්ලා තිබ්බා. ඒක නන් බැංක් ඒ කියන්නේ ඒක මේ අද තිබිච්ච ප්‍රශ්නයක් නෙවෙයි. ඒ කියන්නේ මේ ඔය ෆිනාන්ස් කම්පැනිස් වල සමහර කම්පැනිස් වල ප්‍රශ්න සමහර විසඳලා ඉවරයි. ඒක වෙනම ප්‍රශ්නයක්. මේක නිසා අපු කන්නේ නෙවෙයි. ඔව් හරි. මම මේ කියන්නේ දැන් මේ වගේ ප්‍රශ්න දිදී ඔබතුමා ඒක බැංකුව හරහා ඩොලර්ස් ටික එවන්න කියලාත් කියනවා. ඔබතුමාලා මොකක් හරි ක්‍රමවේදයකුත් සකස් කරගෙන. හැබැයි තාමත් මේ උන්ඩියල් ක්‍රමයට හරි මේ මාකට් එකේ තියෙන ගානට වැඩි සල්ලි ටික ඒ මිනිසුන්ට හොරපාරෙන් හරි එවන්න ලොකු මුදලක් ගෙවනවා. මේවා නවත්තන්න මොකක් හරි ක්‍රමවේදයක් ඔබතුමා කරන්න පුළුවන් දේවල් ටික කරන කරේ. හැබැයි අපිට ඉක්මනින් මේවා නවත්තන්න මොකක් හරි නීත්‍යානුකූල ක්‍රමවේදයක් ක්‍රියාත්මක කරනවා. ඒක තමයි මේ අද මේ ක්‍රමවේදයෙන් ඔබතුමා බැලුවොත් මේ උන්ඩියල් ක්‍රමයේ මුදල් පාවිච්චි කරන ක්‍රම දෙකකට. එකක් මේ එවන අපිට ආනයනය කරන දේවල් වලින් කොටසක් වලට
කස්ටම් එකෙන් තමයි ආනයන කළ දේවල් එන්නේ. ඒ වුණාට මුදල් යන්නේ වෙන පාරකින්. දැන් මේක අපි නවත්තනවා ඇත්තෝ. මේ සෙකුලරත් එක්ක කිසිම දෙයක් ආනයන කරන්න බෑ. එක්ස්පෝර්ට්ස් එකෙන්ට අර අනිත් අයට ආනයන කරනවා නම් ඒ මුදල් බැංකුව තුලින් යන්න ඕන. එතකොට අර එළියේ ගිහිල්ලා මුදල් ගත්තට වැඩක් නැහැ. ඒකෙන් ආනයන කරන්න බෑ. අනිත් එක තමයි අර විශේෂයෙන් අධ්‍යාපන සෞඛ්‍ය වගේ පොඩි අවශ්‍ය මුදල් ටික ප්‍රමාණය ගන්න තමයි ඒගොල්ලෝ ඉදිරියට යන්නේ. ඒක අපි මේකෙන් දෙනවා නම් එතනට යන්න වැඩක් නැහැ. එතකොට උන්ඩියල් ක්‍රමයට කවුරු හරි මුදල් එව්වොත් ඒ වෙන මුදල එතන තියේ ඒක පාවිච්චි කරන ක්‍රමවේදය අපි නවත්තලා තියෙන්නේ. ඒක නැවතුවම එහෙම ආවට කමක් නැහැ. ආපු ටික නැවතත් බැංකුවට විකුණන්න වෙනවා. එළිය ගන්න කෙනෙක් නැත්නම් ඒක අපෝ බැංකුවට විකුණන්න නෙමෙයි මනි චේන්ජස් කෙනෙක් කරා හරි කවුරු හරි කෙනෙක් කරා බැංකුවට විකුණලා බැංකු ක්‍රමයට එකනවා. එහෙම එන එකත් බැංකුවට එන්න කියලා තමයි අපි කියන්නේ. මේ ක්‍රමවේදයෙන් කරන්නේ ඉතා ඉක්මනින්ම අර එළියේ තියෙන විදේශ විනිමය සංසරණය වෙන ඒ අවශ්‍යතාවය බැංකුව තුළට ගන්න එක. ඒක තමයි මේ උදා කිව්වද ඒ හරි. ඒක නිසා තමයි මේ දෙක කරන්නේ. මේකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ හැකි ඉක්මනින් අපේ බැංකු ක්‍රමයේ තුල විදේශ මුදල් සංසරණය විශාල වශයෙන් වැඩි වෙයි කියලා බලාපොරොත්තු වෙනවා. උදාහරණයක් වශයෙන් ගත්තොත් දැන් මාසෙකට ඩොලර් මිලියන 500ක විතර රෙමිටන්ස් ආපු එක දැන් 215ට අඩුලා දැන් මේ ගිය මාසේ 315 විතර වැඩි වුණා. ඉතින් මේක ඊළඟට මේ ක්‍රමයත් එක්ක කවුරු හරි මුදල් ලැබුවොත් වැඩක් නැහැ. මුදල් ටිකයි බැංකුවට එන්න වෙනවා. ඒ අනුව ඒක තව 400ට 500ට වැටෙනවා. ඒකෙන් ලොකු සහනයක් එනවා. ඒක තමයි මේ කරන ව්‍යායාමයේ පළවෙනි පරමාර්ථය. එක තව පොඩි කාරණයක් තියෙනවා. IMF සාකච්ඡාවලදී එතනදී මුදල් ඇමතුමා මේ ලබා දීපු ඉන්ටර්වියුස් වලදීම දැනගන්න ලැබුණා රටේ සමහරක් රාජ්‍ය ආයතන ගණනාවක් පිළිබඳව ප්‍රතිව්‍යුහගත කිරීම 30ක් 40ක් විතර පැහැදිලිවම හඳුනාගෙන තියෙනවා කියලා. ඒවා වැඩ කටයුතු කොහොමද මේ වන විට? ඔව් ඒක මට කියන්නේ මට මතක නැහැ 30ක් 40ක් කිව්ව කියලා. ප්‍රධාන වශයෙන්ම විශාල කියන්නේ ප්‍රධානම ආයතන කියලා තියෙන රාජ්‍ය ස්ටේට් ඔන් එන්ටර්ප්‍රයිස් කියලා තියෙන්නේ මේ CPC එක CB එක ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් තමයි ලොකුම තුන. ඒතර ඒ තුනෙන් තමයි විශාල වශයෙන් ඔය පාඩු ලබන තත්ත්වයේ පවතී. ඊට අමතරව මේ ජල සම්පාදන මණ්ඩලය ගෑස් ලීටර් ගෑස් වගේ ඒවා ඒවත් රජයට අයිති දේවල්නේ. ඒ වගේ යම්කිසි කොටසක් තියෙනවා. ඊට අමතරව රජයේ ලාභ ලබන ඒවා තියෙනවා. බැංකු ගත්තොත් රජයට අයිති ලාභ ලබන ස්ටේට් ඔන් එන්ටර්ප්‍රයිසස්. එතකොට දැන් මෙතෙන්දී කොහොමත් අපි දැන් හැමෝම තේරුම් ගන්න දෙයක් තමයි මේ වගේ ආයතන මේ විදිහට පවත්වාගෙන යාමට හැමදාම කරන්න බෑනේ. දැන් බුද්ධිල්වල මණ්ඩලයේ පාඩු ලබන්න යන එක සීමාවක් තියෙනවා. යම් කිසි දවසක ඒක පාඩුව අවසානයේ ගවර්නමන්ට් රජයෙන් කියන්නේ මේ බදු ගණනාගේ මුදල් තමයි පාවිච්චි කරන්න වෙන්නේ. දැන් ඉන්න බදු ගණන් කරන්ට් ටැක්ස් පේ ෆියුචර් ටැක්ස් පේ will have to pay this. ඒක ගෙවනට වඩා මේක තියෙන ප්‍රශ්නේ විසඳගන්න ඕනනේ. ඒක මම හිතන්නේ හැමෝම තේරුම් අරගෙන තියෙන්නේ. ඒ සඳහා දැන් පහුගිය කාලවල ඒව කිරීමට යම්කිසි මැලිකමක් තිබුණා. පහුගිය රජවල් එකක් නෙවෙයි මම කියන්නේ හැම රජයකම කරේ නැහැ නෝක. මොකද දැන් ඇවිල්ලා තියෙන මුදල් ඇමතුමා කියලා තියෙන මේක පැහැදිලිවම කරනවා කියන එකේ මේ ප්‍රකාශ කරලා තියෙනවා. ඉතින් අපි කියන්නේ අපි මහ බැංකුව වශයෙන් ආර්ථික උපදේශකයන් ඔක හැමදාම කියලා තියෙන තමයි මේව රීස්ට්‍රක්චර් කරන්න මේකට මේවයි මිල ගණන් වෙනස් වීමට ඉඩ දෙන්න ජාත්‍යන්තර වෙනස් වීමක අනුව ප්‍රයිසින් ෆෝමුලාස් දාන්න කියන ඒවා අලුත් දේවල් නෙමෙයි. මේ තරකල් කියලා නමුත් කරපු නැතිව මේ තත්ත්වයට ඇවිල්ලා ඉන්නවා. දැන් ඒක නොකර බැරි තත්ත්වයට ඇවිල්ලා තියෙනවා. ඒතර ඒව කරන්න ඕන දේවල්. ඒව කරන්න නොකර බැරි තැනට ආවට පස්සේ දැන් කොහොමද කරන්න? ඒකද අර එකනේ කියන්නේ අර crisis is an opportunity. So this is the best time to do all the difficult reforms and no one will object. There's no other choice. Government and the central bank will have to do that. Governor, you said there won't be any preference for the creditor, right? There won't be any preferential treatment for the creditors, whether India or China. And similar kind of statement was made by Indian finance minister during her visit. Now, Chinese ambassador early this week said they are not ready for restructuring, but they are ready to give another loan for Sri Lanka to repay their loan. I think that's a this is not that they are not ready. They said, I think as far as I can remember, he would prefer to refinance rather than restructuring. Yeah, I mean, he would prefer, but that choice is no longer there. And once you announce that one choice is out. So who will be kind of overlooking that? I mean, who will be implementing that? We will negotiate with them. Once we announce that we are going to treat everyone equally, so now our part is done. Then creditors will have to negotiate with us on that basis. We have made it very clear.
if we get some concession from one creditor, we'll expect all the creditors will offer the same concession. Okay. Otherwise, it won't happen. Since the April 12th announcement, Doctor, is there any kind of legal cases filed against, or So far, we haven't seen anything. So far, nothing. No, I mean we have not been approached by anyone, or we have not been informed any kind of legal this thing. The other one now, with the today's law you are talking about, how about a person who wants to send something to his relative in Sri Lanka? So he will be living in an expatriate who is living in a foreign country. So he will be paying for the goods or services and then send it to Sri Lanka. So it won't come through the banking channel. No, I'm not sure. This usually the imports. I mean that if someone sending a parcel or something, that will come through. Yeah, parcel post is a different arrangement. It's a all small transaction. No? Okay. It's not that one can send a container of computers in a parcel. If someone send a laptop in a whatever. Some kind of a postal that and those things we won't. I mean that's why. What is the custom is there? They will look at it, but this is all what we are focusing is. That's why I basically a small transaction should be facilitated. There's no question about that. A small education, all these things should come through the banking system. This is a small, large amount of small transaction are the ones that basically sets higher premium outside. Someone is desperate to buy even $100, and if he has rupees, he will pay even 500 because that is a desperate situation. So we are asking, please don't go and buy $1,000 or $5,000, paying that amount of money outside all these people. Please come to the bank and buy at the official foreign rate from the bank, a small amount transaction. So that will help to curtail that market. And that will stabilize your market even here. That will let the currency to appreciate for all the money coming to the banking system. That is the whole exercise here. Thank you. Governor, how do you view the April inflation is 30%? How the April inflation is 30%? How do you view that? Do we need? I didn't hear again. Sorry, I think my problem. The April inflation is very high at 30%. Yeah. How do you view that? Is there No, any that action? obviously, if you can remember last multiple issue, that was not a surprise or unexpected. And when you have this kind of one-off adjustment in petroleum gas prices, obviously headline inflation will go up. If you look at the inflation from the monetary policy point of view, what we are looking at is the underlying inflation and the underlying inflation trend, how that will basically evolve over a period of time. And that is where we took strong monetary action today. And impact of that we will see the transmission will happen at least after 3, 4, 5, 6 months. But next 3 months inflation, mainly out of cost push inflation and the supply side effects, will reflect here. It doesn't mean inflation going to 30%, does not mean, as I mentioned earlier, at some other forum also. Interest rates wouldn't have to go to 30% even in the short term. It's the inflation expectations and the underlying inflation that we can, and the inflation coming out of the demand pressures is the one central bank can manage through interest rate policy. That's what we are doing. But the other issues, like one-off increases, will gradually, will be easing once that impact is over for a period of time. That obviously will take another 2-3 months, because once inflation goes to 30%, and it could go further up if there are certain other price adjustments. But those are what I see as a one-off adjustments. It's a one-off increase in price levels. It's a one-off increase in inflation, but not the underlying inflation. සහ ආදායම් බදු සම්බන්ධයෙන් මොකද්ද මහ බැංකුවේ ස්ථාවරය? ඒක මම හිතන්නේ මහ බැංකුවේ ස්ථාවරය කියන්න හොඳ නැහැ නේ. කියන්න අවශ්‍ය නැහැ. මොකද ඒක මම අර මුලින්ම දවස් කිව්වාගේ මේ ෆිස්කල් පොලිසි කියන්නේ ඒක ඉන්ඩිපෙන්ඩන්ට්ලි මේ පාලනාගාරයේ මුදල් අමාත්‍යාංශය විසින් පාර්ලිමේන්තුව හරහා කරන්න තියෙන දෙයක්. ඒ අපිට පුළුවන් උපදෙස් දෙන්න විතරයි ගැන.
මේක මොනිටරි පොලිසි කියන්නේ අපේ වක්කීම. එතකොට ඒක අපි ඩෙෆිනිට්ලි මේ අපේ ඇඩ්වයිස් එක තමයි මේ ටැක්ස් ස්ට්‍රක්චර් එක මේක සස්ටේනබල් නැහැ. මේක they have to bring back the tax structure to the level at least what was before 2000 in 2019, so that revenue as a percent GDP will have to be increased, and it will have to fiscal consolidation. But what are the measures? Specific measure is up to the Minister of Finance and to the Cabinet and the Parliament to decide. I mean, I'm sure, I know that there has been a process. They are working on it, and I'm expecting a strong revenue measures. Those will be introduced pretty soon. That will help even for the monetary policy purposes. Once we address that, government borrowing requirement will be lower than what we expect now. As a result, the interest rates will be easing going forward when the government funded requirement is lower. That all will happen with all the fiscal policy measures are also in place. I think what is the right now missing puzzle here, if you look at, we have taken monetary policy actions already. And the pricing adjustment from the other side, the petroleum, lot of prices have already been adjusted. The currency, overvalued and adjusted overshot. And what is missing piece still is still fiscal measures have not been implemented yet. But I hope that will be. It takes a time because you see, all tax measures, no one can, even Minister of Finance cannot implement those things without approval from the Parliament and the Cabinet. So that process will take place. That is why it's taking some time. But there's a strong commitment by the new team, Minister and the Secretary of Treasury. There's a good understanding, and we are all in same view that it has to happen. This will happen. අධිපතිතුමා ඔබතුමා ප්‍රකාශ කළා මාස දෙකකින් විතර IMF එකත් එක්ක ස්ටාෆ් ලෙවල් ඇග්‍රීමන්ට් එකකට යන්න පුළුවන් කියලා. දැන් සාමාන්‍ය මිනිස්සුන්ට තියෙන අහන දේ තමයි අපිට කොච්චර කාලෙකින් IMF එකෙන් අර මුදල් ලබන පහසුකමකට ඇතුළත් වෙලා පළවෙනි වාරිකය ගන්න කොච්චර කාලයක් ඇයිද කියලා. දැන් මාස දෙකකින් එකඟතාවයකට ඇවිල්ලා අර ඔබතුමා කියපු විදිහට ස්ටාෆ් ලෙවල් ඇග්‍රීමන්ට් එක මාසික ආවන ඊළඟ සති දෙකක් තුනක් ඇතුළත බෝඩ් එකකින් ඒක අප්‍රූව් කරන්න පුළුවන්. ඒ කියන්නේ මාස 3කට කලින් ඒ වැඩසටහනකට ඇතුළත පළවෙනි වාරිකය එහෙම තමයි බලාපොරොත්තු වෙන්නේ. මගේ කියන්නේ මම හරියටම දෙන්න කියන්න බෑ. මම දැන් තියෙන සාකච්ඡාවල ප්‍රගතිය සහ IMF එකේ ස්ටාෆ් එක අපි එක්ක සාකච්ඡා අනුව ඒගොල්ලෝ ළමන මාසේ එනවා සාකච්ඡාවලට. එනවා කියන්නේ වර්චුවල් පටන් ගන්නවා. ඊට පස්සේ මෙහෙ එන්නත් බලාපොරොත්තු වෙනවා. ඒතර ඒ යන ප්‍රගතිය අනුව දැන් මීට ඉස්සෙල්ලා IMF එක සාකච්ඡා වාර කීපයක මම පුද්ගලිකව සහභාගී වෙලා තියෙනවා. ඒ මගේ පළපුරුද්ද අනුව මට කියන්න තියෙන මේ යන ප්‍රගතිය සහ අපි එකඟ වෙච්ච කරුණු අනුව මාස දෙකකින් විතර කාලෙකින් පුළුවන් ස්ටාෆ් ලෙවල් ඇග්‍රීමන්ට් එක ගැන රේස් කරන්න. ඒකට ළඟා වෙන්න. එතනින් පස්සේ ඒකෙන් ළඟා වුණා කියන්නේ ඊළඟට සති දෙක තුන කාලයක් ඒවර ඇතුලේ ප්‍රොසෙස් එකක් තියෙනවා. එතකොට සති දෙක තුනක් ඇතුළත ඒ IMF එකේ බෝඩ් එකට මේක අනුමත කරන්න පුළුවන් පළවෙනි ට්‍රාන්ච් එක දෙන්න. එතන ඉඳලා ඊට පස්සේ මාස 3ට ඒ ක්‍රමවේදයක් තියෙනවා ඒක අනුමත කරාම. That's what I said, it's too early. I mean, the access level is that will be decided once we reach agreement, and the letter will contain the 400%, 500% of the quota. That we will know later. අදහසක් ප්‍රකාශ කළ තිබ්බ අපේ කෝටා එක වගේ 400 ගුණයක් අවම වශයෙන් ලබා ගන්න පුළුවන් වෙයි කියලා අදහසක් ප්‍රකාශ කළා තිබුණ බව මාධ්‍යයේ සඳහන් වෙලා තිබුණා. ඒක තියෙන්නේ දැන් අපි බැලුවොත් IMF වෙබ්සයිට් එකට ගිහිල්ලා එක ෆැසිලිටිස් තියෙනවානේ. එතකොට extension funds facility එකේ තියෙනවා ඒක රඳාපවතින්නේ external finance විදේශ විනිමය හිගිය කොච්චරද කියලා තීරණය මත. external financing gap එක අපි කියමු දැන් හඳුනාගත්ත බිලියන් 3ක් කියලා. ඒතර ඒ බිලියන් 3 සපුරන්න IMF කොච්චර දෙනවද, World Bank කොච්චර දෙනවද කියන එක කරුණක් තමයි. ඒ නිසා තමයි තාම macro fiscal framework කියන එක හදුවට පස්සේ debt restructuring component එක දැම්මට පස්සේ හඳුනගන්න පුළුවන් ඊළඟ අවුරුදු 3 ඇතුළත කොච්චරද විදේශ විනිමය අවශ්‍යතාවය අපේ රටට. ඒ අවශ්‍යතාවය සපුරාලීම සඳහා IMF එකෙන් කොච්චර දෙනවද කියන එක ඒක අනුව තමයි 100ට 100ද 100ට 200ද 100ට 400ද ඒ කියන්නේ exceptional access කියන එකෙන් 600 දක්වාම යන අවස්ථා තියෙනවා. ඒ කියන්නේ IMF එකේ facility එක තියෙනවා. Extension fund facility can go up to exceptional up to 600%. Normal access, if you can remember, in 2008-9 program we had 400% of quota. That was 2.6 billion at that time. The Mevla is 400% can almost $3 billion.
That was the access that we had in 2009. I think there's probably, Mrs. talk about in that line is not, I don't think anyone can say what is the level of access now. කොච්චර හම්බ වෙනවද කියලා ඒක තීරණය වෙන්නේ අර කරුණු හරියටම මේ හොයාගත්තට පස්සේ ඒක තමයි සාමාන්‍ය කියන්නේ විද්‍යානුකූල ක්‍රමයේදී ඉස්සෙල්ලා හොයාගන්න කොච්චර සල්ලි අවශ්‍ය කියලා. අවශ්‍ය ප්‍රමාණයට වැඩි දෙන්නේ නැහැ, අඩුවෙන් දෙන්නේ නැහැ. අඩු දුන්නොත් ඒක සාර්ථක වෙන්නේ නැහැනේ. ඒතකොට ඒකට සහභාගී වෙන්න පුළුවන් එක එක අයත්. IMF එකෙන් පුළුවන්, World Bank එකෙන් පුළුවන්, ජපාන් වෙන්න පුළුවන්, චීන වෙන්න පුළුවන්, ඉන්දියාව වෙන්න පුළුවන්. ඒ ඔක්කොම එකතු කරාම අර ඒ ગેප් එක ෆිල් කරනවා නම් එතකොට මේක ස්මූත්ලි යන්න පුළුවන්. ඒක තමයි ඒක අදහස. Once the restructuring is done, in the medium term, how do you see the debt to GDP ratio? That all depend on debt sustainability analysis. I was still waiting for the IMF staff to do the what they call there's one called debt sustainability analysis based on latest data and also next 10 years if we get some relief depending on what kind of relief we are going to get creditors. Once we incorporate that into the program, that it will give us the kind of a debt dynamics, path of debt to GDP ratio over next 10 years. Then only we can say, right now we know 120% of GDP. So over a period of time, we want to bring it down to a certain level. That depends on a lot of other growth path, inflation, interest rates, and primary surplus of the fiscal account. All will have to be negotiated and look into. On that basis, we'll see a debt dynamics or debt path over 10-year period. On that basis, we'll get the relief. Governor, you also raised the interest rate, almost double the interest rate, and also the T-bill rates. And you also have asked the banks to kind of raise the deposit rates, right? How do you see those rates working at the moment? They have raised too much now. The deposit rates, some banks are offering 22% now. Because it's an overshooting situation, the treasury bill, short-term rates went way up. And as a result, now there's a situation where people are moving into government securities because they are offering very high interest rates. As a result, competitively, banks are also now trying to offer higher rates. But I think once interest rates stabilize, and last week it turned around, and it will, in my view, that will stabilize further. With that, this obviously interest rate will have to be consistent with our policy rates. It can't be, when policy rate is 14%, deposit rate should be, even if you remember when interest rate was 4-5% policy rate, deposit rate was about 6-7%. Similar adjustment will have to happen, but not the 3 times. That's too high. Import restriction is basically the Minister of Finance will make the decision. Right now, I'm not sure what are the restrictions. It's motor vehicles and gold. Right now, the restrictions. Others are license and some other measures are there. They are looking at all this import control department of the Treasury. අධිපතිතුමනි දැන් විදේශ විනිමය ගෙනීම සම්බන්ධව අපි කතා වුණානේ ලංකාවට ඩොලර් ගෙනීමේදී පොඩි පැහැදිලි කර ගැනීමක් කරන්න අවශ්‍යයි. ලංකාවේ රජය ස්ථාවරයක ඉන්නවනේ වාහන ආනයනය සම්බන්ධයෙන්. වාහන ආනයනය කිරීමේදී ඒ ආනයනකරුවන්ට LC ඕපන් කරද්දී ඒවට ඩොලර් මගින් ගෙවීම හරහා විදේශ විනිමය ලංකාවට ගෙනීමට හැකියාවක් තියෙනවද? එහෙම අවධානයකට ලක් වෙලා ඉන්නවද මහ බැංකුව? වාහන ආනයනයේදී ඩොලර් ගෙවන්නේ කොහොමද ආනයනකරුවා ඩොලර් ගෙවන්නේ? LC ඕපන් කරද්දී ඩොලර් මගින් ඒ ගෙවීම කරන්න පුළුවන් කොහොමද ඩොලර් මගින් කරන්නේ? කවුද ගෙවන්නේ ඩොලර් වලින්? ආනයනකරුවාද? ආනයනකරුවන් යාළුවෝ රුපියල් නෙමෙයි. යා කොහොමද ඩොලර් වලින් ගෙවන්නේ? ඒ තමයි එහෙම හැකියාවකට යන්න පුළුවන්කම ඒ විදේශ විනිමය ලංකාවට ගන්න විදියකට. විදේශ විනිමය ලංකාවට එන්නේ කොහොමද කියලා මට තේරෙන්නේ නැහැ ඩොලර් මගින් ගෙවුවොත්. මොකද එන්න තියෙන ඩොලර් මොකක් කරේ එන්න තියෙන ඩොලර් එකෙන් එකට වෙන් කරන්නේ. එතකොට පෙට්‍රල් වෙනුවට වාහනයක් එනවා. ඒ මුදලින්. හරි වාහන සම්බන්ධයෙන් දැන් එහෙම කිව්ව නිසා ඔබතුමාගේ පළවෙනි ප්‍රවෘත්ති සාකච්ඡාවේදී කිව්වනේ මේ ලංකාව වාහනයක් නම් පල්ලමකට යන ගමන් ඉන්නේ කියලා අපේ ආර්ථිකේ. ඔව්. ඒ වාහනේ නවත්ත ගන්න පුළුවන් වෙන්නේ කවද්ද? දැන් නවත්තන්න ඕන විදිය ඔබතුමා එදා පැහැදිලි කරා ලස්සනට. කවද වගේ වෙද්දි මේ වාහනේ නවත්ත ගන්න පුළුවන් වෙයිද? හැප්පෙන්නේ නැති වෙන්නේ. වාහනේ අනිවාර්යයෙන්ම මට කියන්න පුළුවන් අපි නවත්තනවා හැප්පෙන්නේ නැති ඉස්සෙල්ලා.
ඒ කියන්න පුළුවන් මට. ඒ කවදා අනිත් පැත්තට දැන් උඩට ගේන්නේ කියන කාරණේ රඳාපවතින්නේ කොච්චර ඉක්මනට අපි මේ දේවල් කරනවද, කොච්චර ඉක්මනට අපි දැන් මුදල් ප්‍රතිපත්තිය මහ බැංකුව පැත්ත අපිට කරා. එතකොට සමහර දේවල් තව කරලා තියෙනවා. ඊට පස්සේ මුදල් අමාත්‍යාංශයෙන් බදු වැඩි කිරීම කරන්න ඕන. ඊට පස්සේ රජයේ දේශපාලන ස්ථාවරත්වයේ ඒව තියෙන්න ඕන. ඒ ඔක්කොම ඒ ටික ඔක්කොම ඉක්මනට આવොත් අර ඉක්මනටම මේ බ්‍රේක් එක නවත්තලා උඩට අදගෙන යන්න පුළුවන්. ඒක පරකුණු ටිකක් කරලා තව ටිකක් පල්ලමට යයි. ඒ කියන්නේ යයි ටික ටික. නමුත් දැන් අපි දැන් බ්‍රේක් අල්ලගෙන යන නිසා මේකේ ගමන ස්ලෝ වෙලා තියෙන්නේ. එතකොට ක්‍රෑෂ් වෙන්න කලින් නවත්තන්න පුළුවන්. හැප්පෙන්න කලින් නවත්තන්න. ඔව්. Those are basically issues that have been coming over a period of time now. This is not a time to address all these things. This is we are focusing right now are emergency things that we have to do right now in the short term. And those obviously, that's where we need some kind of structural reforms in the financial sector so that there will be more financial inclusion. There are a lot of things to do. Those are the things that no one can resolve within a very short period of time. Those are not even short-term problems. Those have been having for last several years. It's not the ADB grant, it's a World Bank facility. That I think the program details are with the Minister of Finance, through Minister Samudri. Right now, immediately 300 million will be available, will be allocated for that purpose. How that is distributed, all details are with the Minister of Finance. Minister Samudri actually, not the Minister of Finance. Governor, with the negative NFA, there will be a big loss in the quasi-fiscal loss in the central bank after the depreciation. And also, the finance minister said something about investing money in the central bank. Are you trying to recapitalize the central bank or something like that? No, I don't think he said anything like that. Finance minister, what she meant was that infusing some new foreign exchange to central bank reserves so that we can stabilize the currency soon. If we get, say, $1 billion, someone giving us suppose something, then that we can use that money to ease the situation in the forex market so that we can stabilize the currency. It's not about the balance sheet. I don't think Minister has looked at the central bank balance sheet. Today we gave the report, and he probably will look at the balance sheet today. do we have any? Is there any concerns over the quasi-fiscal losses, and do you have any kind of recapitalization? Is it happening, or is it not necessary? Recapitalize of what? No, because of the negative NFA. Is there no, I think if you look at, how many central banks have negative balance sheets in the world? There are many. Central banks is a different institution. Central banks can maintain negative position for us. There are some central banks, I don't know name. There are many central banks. Those are carrying negative balance sheets for long periods. Because ability to print money is something, yeah. සමාවෙන්න. අර වාහන ප්‍රශ්න නැවතත් අහන්න අධිපතිතුමනි විශේෂයෙන් විදේශ ශ්‍රමිකයන් ඒ රටේ ඉඳලා යම් කිසි විදිහට ඒකට අවශ්‍ය මුදල සහ ටැක්ස් එක විදේශ විනිමය වශයෙන් ගෙවන්න සූදානම් නම් ඔවුන්ට යම් කිසි විදිහට ඒ පහසුකමක් ලබා දෙන්න එහෙම ක්‍රමවේදයක් තියෙයිද කියලා. එතකොට එහෙම එවන්න සල්ලි තියෙනවා නම් අපි කියන්නේ මේ වෙලාවේ වාහනයක එවන්න නෙමෙයි. සල්ලි ටික වන්න මේ ජනතාවට අවශ්‍ය මේව ටික ගන්න ඉස්සෙල්ලා ඊට පස්සේ කාලෙකදී අපිට ඒක පුළුවන් දිගටම එවුවොත් වාහනයක් දෙන්න පර්මිට් එකක් උනා තරම් දෙන්න පුළුවන්. මම දැන් මේ වෙලාවේ රටට අවශ්‍යතාවය වාහන නෙමෙයිනේ. ඒතර එහෙම සල්ලි තියෙනවා නම් කරුණාකරලා බැංකු ක්‍රමය තුල එවන්න. ඒකෙන් සල්ලි කාටවත් නෙවෙයි තමන්ගේ පවුලේ අයට මේ සල්ලි ටික එවන්න. ඒම තුලින් ඒ විදේශ විනිමයට පාවිච්චි කරන්න පුළුවන් වාහනයක් වෙනුවට ඊට වඩා අත්‍යවශ්‍ය දෙයකට. ඒක දැන් මේ වෙලාවේ කියන්න තියෙන දේ. මම ප්‍රශ්න නැත්නම් එහෙනම් බොහොම ස්තුතියි. Thank you.